හැම දිනාටම තෙරුවන් සරණයි. අද 2021 වර්ෂයේ මාර්තු මාසයේ 3 වෙනි බදාදා ශ්‍රී ලංකා වේලාවෙන් සවස් 2:30ට ආරම්භ වෙන යමක ප්‍රකරණ ග්‍රන්ථ රත්නය ඇසුරින් කරන සාකච්ඡාවකටයි අපි අදත් එකතු වෙන්නේ. අපි මුලින්ම තෙරුවන් සරණ ගිහිල්ලා සාකච්ඡාව ආරම්භ කරමු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි සාදු සාදු සාදු. හොඳයි, නැවත වරක් හැම දිනාටම තෙරුවන් සරණයි. අපි අද සාකච්ඡාව ආරම්භ කරමු. පසුගිය දවස්වල නවත්වපු තැන්වල ඉඳලා. එතකොට අපිට අද ගන්න තියෙන්නේ මගේ ස්ක්‍රීන් එක පේනවද? හරි. දැන් අපි මේ මූල යමකය ගත්තාම අපි දන්නවා මේ යමක 10ක් තියෙන එකේ පළවෙනිම යමකය තමයි මූල යමකය කිව්වේ නේද? ඊට පස්සේ මූල යමකය, ඊට පස්සේ ඛණ්ඩ යමකය, ආයතන යමකය, ඔය ආකාරයෙන් යමක 10ක් තියෙනවා. ඒ කියන්නේ ලොකු මාතෘකා. ලොකු මාතෘකා 10ක් තියෙනවා. ඒවට අපි හඳුන්වන්නේ යමක කියලා. හැබැයි ඇත්ත වශයෙන්ම යමක කියලා කියනකොට අපිට ප්‍රශ්න දෙකකට යුගලයේ හින්දානේ යමක කියන්නේ. එතකොට ඒ ආකාරයෙන් ගත්තාම තව පොඩි පොඩි කොටස් වලට මේ යමක කැඩිලා නැත්නම් යමක විස්තර වෙනවා. එතකොට අපි මුලින්ම ගත්තේ මේ කුසල ත්‍රිකයේ ඒ පද ටික තමයි ගත්තේ. කුසලා ධම්මා, අකුසලා ධම්මා, අභ්‍යාකතා ධම්මා කියන එක. එතකොට මයික් ඔෆ් කරගමු. එතකොට මේ අපි අවසානයේ කතා කරගෙන හිටිය අභ්‍යාකත ධර්ම ගැන. ඒතර අභ්‍යාකත ධර්ම ගන්නකොටත් අපිට වාර 10ක් තියෙන තැනදී මූලික වශයෙන් පළවෙනියෙන්ම අපි ගන්නෙ මූල වාරය. මූල වාරයේදී අපි දන්නවා මූල වාරයේ තියෙන ණය ක්‍රම 4ක්. ඒ මොනවද? මූල ණය, මූල ණය, මූලක ණය, මූලක ණය කියලා ණය ක්‍රම 4ක් තියෙනවා. ඒ එක එක ණය ක්‍රමයට තියෙනවා යමක 3 බැගින්. ඒ තමයි මූල යමක, ඒක මූල යමක, අඤ්ඤමඤ්ඤ මූල යමක. ඔන්න ওই විදිහට තමයි යමක මේ මූල යමකේ කියන ලොකු මාතෘකාව යටතේ කරුණු විස්තර වෙන්නේ. ඒකද අභ්‍යාකත ගත්තාම අභ්‍යාකත වලින් ගන්නකොට අපේ මයික් එකක් ඔන් වෙලා නේද කාගේ හරි. එතකොට මේ අභ්‍යාකත පදේ ගන්නකොට කාට හරි කියන්න පුළුවන්ද අභ්‍යාකත මූලය අභ්‍යාකත කියන පදේ අභ්‍යාකත පදයේ පළවෙනි යමක තුන කොයි විදිහට දෙන්නේ? කාට හරි කියන්න පුළුවන්ද? අභ්‍යාකත පදයේ පළවෙනි යමක තුන කොයි විදිහට දෙන්නේ? ඒ කියන්නේ මට ඕනේ අහවල් යමකේ යමක නමින් විතරක් සඳහන් කරන්න. ඒකේ පුච්චාවලට එහෙම යන්නේ නැතුව. අව්‍යාකත පදයේ මූල වාරයේ මූල ණය මූල යමකේ. ඒ විදිහට හරි මූල යමකේ ඊට පස්සේ අව්‍යාකෘත පදයේ මූල වාරයේ මූල ණය ඒක මූල යමකය. හරි අව්‍යාකෘත පදයේ මූල වාරයේ මූල ණය අඤ්ඤමඤ්ඤ මූල යමකය. අන්න හරි. ඒක හරි. එතකොට ඔන්න දැන් අභ්‍යාකත ධර්මයන්ගේ මූල ණය විදිහට අපිට ඔන්න යමක තුනක් හැදුනා. නේ? ඊළඟට මට වෙන කවුරු හරි කියන්න ඊළඟට ලැබෙන යමක තුන කොහොමද අපිට ලැබෙන්නේ? අභ්‍යාකත පදේ. ඊළඟට හම්බ වෙන්නේ අභ්‍යාකත පදේ මූල වාරයේ මූල ණයේ මූල යමකය.
හරි. ඊළඟට ඊළඟට අව්‍යාකත පදයේ මූල වාරයේ මූල මූලනායේ ඒක මූල යමකය. හරි. ඊළඟට ඊළඟට අව්‍යාකත පදයේ මූල වාරයේ මූල මූලනායේ අඤ්ඤමඤ්ඤ මූල යමකය. බොහොම හොඳයි. හරි. එතකොට දැන් හොඳයි. කාන්ති මහත්මියත් කිව්වා, ලක්ෂ්මී මහත්මියත් ඒක නිතාම නිවැරදිව කිව්වා. එහෙමනම් අපිට ඊළඟ යමක තුන ලැබෙන්නේ කොහොමද කියලා කියන්න බලන්න. ඒ මොන ණය ක්‍රමයේ යටතේද කොයි විදිහට අභ්‍යාගත පදයෙන් පටන්ගෙන පුළුවන් ද නීතා මහත්මියට කියන්න? හොඳයි ජයන්ත මහත්තයා. අව්‍යාකෘත පදයේ ඔව්. අව්‍යාකෘත පදයේ මූල වාරයේ මූලක ණයේ මූල යමකය ඔව්. අව්‍යාකෘත පදයේ මූල වාරයේ මූලක ණයේ ඒක මූල යමකය ඔව්. අව්‍යාකෘත පදයේ මූල වාරයේ මූලක ණයේ අඤ්ඤමඤ්ඤ යමකය අඤ්ඤමඤ්ඤ මූල යමකේ නේ. අඤ්ඤමඤ්ඤ මූල යමකය. හරි. බොහොම හොඳයි. බොහොම හොඳයි. දැන් අපි ගැමුණු මහත්මයාට පුළුවන් ද කියන්න අවසාන යමක තුන කොයි විදිහටද ලැබෙන්නේ කියලා අභ්‍යාගත පදේ? අව්‍යාකෘත පදයේ මූල වාරයේ මූලක ණයේ ඔව්. යමකය. අව්‍යාකෘත පදයේ මූල වාරයේ මූලක ණයේ ඒක මූල යමකය. හරි. අව්‍යාකෘත පදයේ මූල වාරයේ මූලක ණයේ අඤ්ඤමඤ්ඤ මූල යමකය. හරි. බොහොම හොඳයි. එතකොට දැන් ඔය ආකාරයෙන් අපිට යමක ඔක්කොම දැන් මේ අභ්‍යාගත පදේ කීයක් හම්බුණාද? එක ණයකට 3 බැගින් 12ක්. ණය 4ට 12ක් හම්බුණා. හරි. දැන් කාටද කියන්න පුළුවන්නේ මේ 31 කියන නෑ අපි ඇත්තටම මේක දුන්නා නේද එක එකනට බෙදලා 31 කාටද දුන්නේ? මට මට ජයන්ත මහත්තයා. නීතා මහත්මියද? ඔව් මට දුන්නා. හරි. හරි. එහෙනම් නීතා මහත්මිය කියන්නේ දැන් 31 කියන්නේ මොකද්ද යමකය කියලා මේකේ අපිට විස්තරේ පොඩ්ඩක් කියන්න. යමකය තමයි අව්‍යාකෘත පදයේ මූල වාරයේ මූලක ණයේ මූල යමකය. බොහොම හරි. බොහොමත්ම හරි. එතකොට මේකේ පළවෙනි පුච්චාවට අපි මොන පුච්චාව කියලාද කියන්නේ? පළවෙනි පුච්චාව අනුලෝම පුච්චාව. හරි. දැන් අනුලෝම පුච්චාව කියන්න බලන්න අපිට. ये कीची अभ्याकता ධම්මා සබ්බේතේ අභ්‍යාකත මූලකාති. හොඳයි. දැන් ඒකේ තේරුම කියන්න අපිට. සිංහලෙන්. ඒකේ තේරුම ये कीची අව්‍යාකතා ධම්මා කියන්නේ අව්‍යාකත ස්වභාවයේ වූ යම්කිසි ධර්මයෝ ඇද්ද. හරියටම හරි. සබ්බේතේ අව්‍යාකතා මූලකාති කියන්නේ ඒ සෑම ධර්මයක්ම අව්‍යාකෘත මුල් ඇති ධර්මයෝද. අභ්‍යාගත මුල් ඇති ධර්මයෝද හරියටම හරි. ඒක බොහොම නිවැරදි. සබ්බේතය කියන්නේ ඒ සියල්ල අභ්‍යාගත මූල ඇති ධර්මයෝද කියලා තමයි අහන්නේ. හොඳයි. මම හිතනවා හැමෝටම මේක තේරුණා කියලා. එතකොට මොනවද අභ්‍යාගත ධර්ම කියලා කියන්නේ? මතකද? අව්‍යාකත ධර්ම කියන්නේ කුසලොත් නොවෝ කුසලොත් නොවෝ අන්‍ය ස්වභාවයකින් විස්තර කරන ධර්ම. එතකොට ඒ වගේ අභිධේයාර්ථ වෙන්නේ මම මෙතන දැම්මා. ඒ ටික ඔබතුමීට පුළුවන් කියවන්න. අපි හැමෝටම මතක් වෙන්නත් එක්ක අභිධේයාර්ථ කියන්නේ අකුසල විපාක සිත් 36යි ක්‍රියා සිත් 20යි චෛතසික අව්‍යාකෘත මූල 3යි අවශේෂ චෛතසික 35යි එකතු වුණාම චෛතසික 38යි රූප ධර්ම අපි මේක තියෙන විදිහට කියමුද අපි අභ්‍යාකත ධර්ම කියන එක මට කිසිම පේනවා කමන්න ඔබතුමී කියනකෝ ඔබතුමී කියන්න ආපහු කියන්න සමා වෙන්න ආපහු කියන්න මම ලං කියලා කියන්න ඒ කියන්නේ මේකේ තියෙන විදිහට කියන්න හොඳයි අපිට යාර්ථ සිත් සහ චෛතසික ධර්ම අහේතුක සිත් 18 අහේතුක සිත් 15යි අහේතුක ක්‍රියා සිත් 3යි ඒ සිත්වල යෙදෙන ඡන්දයයි වර්ජිත අන්‍ය සමාන හොඳයි අහේතුක සිත් 18 අහේතුක විපාක සිත් 15යි අහේතුක ක්‍රියා සිත් 3යි ඒ සිත්හි යෙදෙන
ඡන්දය වර්ජිත අන්‍ය සමාන චෛතසික 12යි. හ්ම්. සහේතුක විපාක සිත් 11 21 සහේතුක විපාක සිත් 21 ඒ කියන්නේ විපාක සිත් 36න් අඩු වෙනවා අහේතුක විපාක 15ක්. එම සිත්හි යෙදෙන චෛතසික 38. 8. ඔව්. සහේතුක ක්‍රියාසිත 17 ඒ කියන්නේ ක්‍රියාසිත 20න් අඩු වෙනවා අහේතුක ක්‍රියාසිත 3ක්. එම සිත්හි යෙදෙන චෛතසික 38. හරි. රූප ධර්ම කියලා කියනකොට රූප ධර්ම චිත්තද රූප. ඔව්. පංචෝකාර භූමියේ පහළ වෙන කල්හි දෙපස් විඥාන සිත් 10 හැර අහේතුක විපාක සිත් සමග සහ අහේතුක ක්‍රියා සිත් සමග එකට එකට උපදින චිත්තද රූපයෝ. චිත්තද රූප. ඊළඟට චිත්තද රූප අරූපාවචර විපාක සිත් 4 හැර අනෙකුත් කුසල් සිත් අකුසල් සිත් අරහත් චිත්තය හැර සහේතුක විපාක සහ සහේතුක ක්‍රියා සිත් සමග එකට උපදනා චිත්තද රූප. හරි. ඊට පස්සේ කර්මජ රූප. අහේතුක ප්‍රතිසන්දි යුගලයේ සමග එකට උපදින්නා වූ ප්‍රතිසන්දි කර්මජ රූප. හරි. ඊට පස්සේ සහේතුක ප්‍රතිසන්දි සිත් 13. ඒ කියන්නේ අර ප්‍රතිසන්දි සිත් 19 ඉහත අහේතුක ප්‍රතිසන්දි සිත් 2යි අරූපාවචර විපාක සිත් 4යි අදුනහම ඒකට නේද? උපදින ප්‍රතිසන්දි කර්මජ රූප. ඊට පස්සේ ආසඤ්ඤ චත්‍ය කර්මජ රූප, ප්‍රවෘත්ති කර්මජ රූප, බාහිර රූප, ආහාරජ රූප, ඍතුජ රූප සහ නිර්වාණය. බොහොම හොඳයි. එතකොට ඔය ටික තමයි සම්පූර්ණයෙන්ම අභ්‍යාකත ධර්ම කියලා කියන්නේ. එතකොට මේක ඇත්තටම මේ බෙදුවේ දැන් අපි මුල් ගැනනේ කතා කරන්නේ. මුල් ගැන කතා කරනකොට මුල් නොයේදී මුල් වලට සම්බන්ධයක් නැති ධර්මයක් තියෙනවා, මුල් වලට සම්බන්ධයක් තියෙන ධර්මයක් තියෙනවා. දැන් අහේතුක සිත් ගත්තොත් ඒවා මුල් වලට සම්බන්ධයක් නැහැ. ඒකින්ද අපි මෙතන වෙනම සඳහන් කරා. සහේතුක සිත් ගත්තොත් ඒවා මුල් වලට සම්බන්ධයි. සහේතුක කියලා කියන්නේම හේතුයි මුල් කියන්නේ දෙකම එකයිනේ. එතකොට ඒ අතින් බලනකොට මුල් තියෙන ඒවා තමයි සහේතුක කියලා කියන්නේ. එහෙමනම් ඒ අහේතුක සිත්වල මුල් නැහැ. එතකොට ඒ චෛතසික ධර්ම වලටත් මුල් සම්බන්ධයක් නැහැ. සහේතුක සිත්වලටත් මෙතනදී විශේෂයෙන්ම ගන්නේ මේ අභ්‍යාකත ගන්නකොට අහේතුක අපි දන්නවා අහේතුක සිත් 18 කියන්නේ අහේතුක විපාක 15 ඒ ක්‍රියා තුනයි. ඒක අනිවාර්යයෙන්ම අභ්‍යාකතයි. ඊට පස්සේ ඒකේ යෙදෙන ඡන්ද වර්ජිත අන්‍ය සමාන චෛතසික 12යි. සහේතුක විපාක 21 කියලා ගන්නකොට ගන්න වෙන්නේ මේ සම්පූර්ණයෙන් තියෙන විපාක 36න් අහේතුක විපාක 15 අතහැරලා. එතකොට ඒ වගේම ඒ වගේ දෙන චෛතසික 38යි. ඊට පස්සේ සහේතුක ක්‍රියාසිත. දැන් අපි දන්නානේ විපාක ක්‍රියා දෙකනේ අභ්‍යාකත වෙන්නේ. එතකොට සහේතුක ක්‍රියාසිත කියනකොට සහේතුක ක්‍රියාසිත 17යි. මොකද සම්පූර්ණ ක්‍රියාසිත වලින් මේ උඩ කිව්වා අහේතුක ක්‍රියාසිත තුන අඩු කරන්න ඕනේ. හරි. ඒ තමයි චිත්ත මේ විදියට. එතකොට දැන් මේ ආකාරයෙන් අපිට බෙදාගත්තාම මේ යමක ටික කරන්න හරි පහසුවක් තියෙනවා. එතකොට දැන් ඔබතුමිය කියුවේ අපිට ඔන්න මේ ඒකේච අභ්‍යාකතා ධම්මා කියන තැනට එන කොටසනේ. එතකොට සබ්බේතේ අභ්‍යාකත මූලකාති. අභ්‍යාකත මුල් ඒ සියල්ල අභ්‍යාකත මුල් සහිතද කියලා අහන්නේ. එතකොට මෙතෙන්දි දෙන විසර්ජනය මොකද්ද? විසර්ජනය අහේතුකං අභ්‍යාකතං න අභ්‍යාකත මූලකං සහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මූලකං. එතකොට ඒකේ තේරුම කියන්න බලන්න. ඒකේ තේරුම අහේතුක අව්‍යාකෘත ධර්මයෝ ඔව් අව්‍යාකෘත ඒ ධර්මයන්ට ඒ ධර්මයෝ මූල ඇත්තෝ නොවේ. අන්න හරි. හරි. එතකොට සහේතුක අභ්‍යාකෘතය සහේතුක අභ්‍යාකෘත ධර්මයෝ
අව්‍යාකෘත මුල් ඇති ධර්මයෝ වෙති. වෙති. හරි. බොහොම හොඳයි. එතකොට දැන් අපි මෙන්න මෙතනට ගිහිල්ලා මේ අභිදේය හට්ටුව ගත්තාම බලන්න දැන් අපි කිව්වා අහේතුක අභ්‍යාකතයෝ අභ්‍යාකත මූල නැත්තෝ වෙත් නේ. එතකොට බලන්න මෙතනද එතකොට එතනට එන මොනවද මේ අභිදේය අර්ථ එන්නේ? මොනවද ගත්තේ අභිදේය අර්ථ වලට? අහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මොකද කියන්නේ මොකද අපි කොහොමද අපි කිව්වේ අහේතුකං අභ්‍යාකතං න අභ්‍යාකත මූලකං. හරි. එතකොට අභ්‍යාකත මේ අහේතුකං අභ්‍යාකතං කියනකොට ඔන්න සිත් සහ චෛතසික ධර්ම වලින් මොනවද මොන ටික දෙන්නේ? මේ ටික එන්නේ නේ. කාගේ හරි මයික් එකක් ඔන් වෙලා තියෙනවා. අනේ කරුණා කරලා ඒක මේ කරගන්න. අහේතුක සිත් 18යි ඒ කියදෙන ඡන්ද වර්ග්‍ය තන්න සමාන චෛතසික 12යි අහේතුක කියලා එනවා නේද? එහෙම නේද ගත්තේ ඔබතුමිය ගත්තෙත් එහෙමද? මොනවද දෙකට ගත්තේ? සමාවෙන්න නේද මහත්මිය මයික් එක ඔන් කරන්න. මම ඔෆ් කරා. කතා කරන හින්දා මම ඔෆ් කරා සමාවෙන්න. අහේතුක සිත් 18යි. ඔව්. ඔව් ඒ කියන්නේ විපාක සිත් 15යි ක්‍රියා සිත් 3යි. ඒ සිත්වල යෙදෙන ඡන්දය වර්ජිත ඡන්දේ වර්ජිත චෛතසික 12යි. හරි. ඊට පස්සේ තව මොනවද ආවේ? ඊට පස්සේ තියෙනවා චිත්තජ රූප, කර්මජ රූප, බාහිර ආහාරජ රූප. මොන චිත්තජ රූපද ගන්නෙ? ගන්නේ අර දෙපස් විඥානය හැර අහේතුක විපාක සිත් සමග යෙදෙන විපාක සහ ක්‍රියා සිත් එක්කල යෙදෙන ඒ සිත් සමගකට උපදින චිත්තජ රූප. විපාක හා ක්‍රියා සිත් සමග ඒක හරිද? ඔව් අපි දැන් මොකද්ද අපි ගන්නේ දැන් අහේතුකං අමිති අභ්‍යාකතං නේද? හරි. බොහොම හරි. හරි ඒක හරි. එතකොට මේ දෙපස් විඥාන සිත් 10 හැර අහේතුක සිත් සමග අහේතුක ක්‍රියා සිත් සමග එකට උපදින චිත්තජ රූප ටික ඒවා ඇත්තටම මේ මූලක වෙන්නේ නැහැ නේද? මූල ඒකට සම්බන්ධයක් නැහැනේ. එතකොට ඒ ටිකත් හරි. එතකොට වෙන මොනවද එන්නේ? කර්මජ රූප. මොන කර්මජ රූපද? කර්මජ රූප එනවා අහේතුක ප්‍රතිසන්දි යුගලය සමග එකට උපදින ප්‍රතිසන්දි කර්මජ රූප. අර අහේතුක සිත් දෙක අර අහේතුක ප්‍රතිසන්දි යුගලය. ඔව් හරි. ඒක හරි. දැන් මගේ ස්ක්‍රීන් එක පේනව නේද? ඔව් පේනවා. හරි. ඊට පස්සේ තා මොනවද එන්නේ? ඊට පස්සේ අසඤ්ඤ කර්මජ රූප, ප්‍රවෘත්ති කර්මජ රූප, බාහිර රූප, ආහාරජ රූප, ඍචුජ රූප, නිර්වාණයක් වෙනවා අහේතුක නිසා. අන්න හරි. එතකොට ඒ සියල්ලම අපිට කියන්න පුළුවන් අහේතුකං අභ්‍යාකතං කියලා. අහේතුකං අභ්‍යාකතං. ඒවා අභ්‍යාකත මූලක වෙන්නේ නැහැ. හරි නේද? ඊට පස්සේ දැන් සහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මූලකං. ඒ කියන්නේ සහේතුක අභ්‍යාකතයක් වෙනවා නම් ඒක අභ්‍යාකත මූල සහිතයි කියලා නැත්නම් මූල ඇති ධර්ම හැටියට කියනවා. එතකොටත් අපිට මෙතනට යන්න වෙනවා. මෙතනට ගිහිල්ලා දැන් උඩින් හම් බලාගෙන ඉන්න වෙනවා මොනවද මේ සහේතුක අභ්‍යාකත මූලක ධර්ම කියනකොට මෙන්න මේ අපි අර කලින් කියු ටික අතහැරලා ඉතුරු ටික තමයි ගන්න වෙන්නේ. එතකොට මොනවද ඔබතුමීගේ අභිදේය අර්ථාවේ? නීත මහත්මිය. සහේතුකං අභ්‍යාකතං. ඔව් විපාක සිත් 36න් අහේතුක විපාක සිත් 15යි ක්‍රියා සිත් 20න් අහේතුක ක්‍රියා සිත් 3යි අඩු කරාම එනවා විපාක සිත් 21කුත් ක්‍රියා සිත් 17කුත් වෙනවා. එතකොට එතන 38යි ඊට අදාළ චෛතසික 38යි. හරි. වෙන එතකොට තමයි ඒ තමයි සිත් සහ චෛතසික කියලා කිව්වේ නේද? ඊට පස්සේ කොහොමද ඊට පස්සේ සහේතුකං අභ්‍යාකතං කිව්වම රූප ධර්ම වලින් මොනවද එන්නේ? රූප ධර්ම වලින් එන පංචෝකාර භාවයේ පහළ වෙනකොට කුසල් අකුසල සිත් සහ අරහත් චුති චිත්තයයි අරූපාවචර විපාක සිත් 4යි ඇරලා අනිත් සහේතුක විපාක සහ ක්‍රියාසිත සමග එකට උපදින චිත්තද රූප. හරි.
එතකොට කුසල් සිත් කියනව ගණන් ගන්නෙත් නෑ මේකනේ. මොකද අපි කතා කරන්නේ අභ්‍යාකතනේ නේ. එතකොට කුසල් සිතුත් අකුසල් සිතුත් අරහන්ත චුතිචිත්තයත් හැර. හරි. ඒ වගේම අරූපාවචර විපාක හතරත් හැර ඉතිරි සහේතුක විපාක සහ සහේතුක ක්‍රියාසිත සමග එකට උපදින චිත්තජ රූප තමයි අපි එතෙන්දී සලකන්නේ. බොහොම හරි. වෙන මොනවද ගන්න? චිත්තජ රූප වලින් ඒ ටික ගත්තේ. ඔව්. සහේතුක කර්මජ රූප. මොනවද සහේතුක කර්මජ රූප කිව්වේ? අර ප්‍රතිසන්දි සිත් 13 අර අහේතුක අරූපාවචර 4යි අර අහේතුක 2යි ඇරලා යුගලයයි. ඔව්. ඒ දෙක හැරලා සහේතුක ප්‍රතිසන්දි සිත් 13 සමග එකට උපදින සන්ධි කර්මජ කර්මජ රූපනේ. රූප. හරි. එච්චර තමයි එන්නේ නේ. මේ ඔක්කොම අහේතුක ඒවානේ. එහෙමනම් ඒ ටික තමයි එන්නේ. එතකොට ඔන්න අපිට මේ පළවෙනි පුච්චාවි ජේකේචි අභ්‍යාකතා ධම්මා සබ්බේතේ අභ්‍යාකත මූලකාති කිව්වම අපි දැන් දන්නවා අහේතුකං අභ්‍යාකතං න අභ්‍යාකත මූලං කියවා මොනවද මේ අහේතුක අභ්‍යාකත කියන එක හොයාගත්තා. ඒ ටික තමයි අභ්‍යාකත මූලක නොවන්නේ. ඊට පස්සේ සහේතුකං අභ්‍යාකතං කියලා ගත්තාම ඒ ටික අභ්‍යාකත මූලක වෙනවා. ඒ ටික අපි වෙනම හොයාගත්තා. ඊළඟට මේකේ බලන්නකෝ පටිලෝම පුච්චාව කියන බලන්න. පටිලෝම පුච්චාව. නීත මහත්මිය පටිලෝම පුච්චාව. පටිලෝම පුච්චාව යේවාපන අව්‍යාකත මූලකා සබ්බේතේ ධම්මා අව්‍යාකතාති. හරි. මොකක්ද ඒකේ තේරුම දැන්? තේරුම මොකක්ද පුච්චා? යේවාපන අව්‍යාකතා මූලකා අව්‍යාකත මූල වූ යම් ධර්ම කෙනෙක් ඇද්ද සබ්බේතේ ධම්මා අව්‍යාකතාති. ඒ හැම ධර්මයෝම අව්‍යාකත ධර්මයෝ වෙද්ද. ඔව්. එතකොට අපි යේවාපන අභ්‍යාකත මූලකා කියලා කිව්වේ අර සහේතුක අභ්‍යාකත ධර්ම ටිකනේ. ඔව්. අපි අභ්‍යාකත මූලකා කියලා කිව්වෙම සහේතුක අභ්‍යාකත ධර්ම. හරි. එහෙමනම් ඒක අනිවාර්යයෙන්ම අභ්‍යාකතත් වෙනවා නේද? ඒ ධර්ම ටිකම කියන්නේ සන්නිට්ඨානයේ ලැබෙන ධර්ම ටික කියලා කිව්වේ මෙන්න මේ පාඩෙන් තියෙන ධර්ම ටික නේද මේකේ? ඒ ටිකම තමයි මේ සහේතුක නේද අපි ගන්නෙ? සහේතුක ධර්මතා ටික. සහේතුක ධර්මතා ටිකනේ. එතකොට මෙන්න මේ ධර්ම ටික සහේතුක විපාකසිත සහේතුක ක්‍රියාසිත ඒ චෛතසික ධර්ම ඊට පස්සේ මේ සහේතුක ක්‍රියාසිත විපාකසිත සමග එකට උපදිනා චිත්තජ රූප ටික මේ යම් කිසි සිත් කොටසක් කරලා අන්න ඒ සහේතුක ධර්ම ටිකම තමයි එතන ලැබෙන්නේ. එහෙමනම් අපිට කියන්නේ එතන සන්නිට්ඨානයයි සංශයයි දෙක සමාන වෙන තැන. එහෙමනම් අපිට කියන්න වෙනවා ආමන්තා කියලා උත්තරේ දෙන්න වෙනවා. එහෙම නේද ඔබතුමිය හැදුවේ නේද? බොහොම හොඳයි. බොහොම හොඳයි. ඒ ආකාරයෙන් තේරුම් කරගත්තාම හරි. දැන් අපි ඊළඟ එකට යනකොට මෙච්චරම විස්තර කරන්න ඕනේ නැහැ. අපිට දැන් මේ සටහනෙන් අපිට තේරෙන මොනවද ඇත්තටම අභ්‍යාකත ධර්ම කියන්නේ මොනවද? ඒක සහේතුක අහේතුක විදිහට කොයි විදිහටද මේ වෙන් වෙන්නේ කියන එක තේරෙනවා. එතකොට අපිට හරිම ලේසි පහසුයි මේක වෙන් කරගන්න. මේක උඩ තියෙන්නේ මොන පාටද? මේ ටික මොන පාටෙන්ද පේන්නේ ඔයගලන්ට? රතු පාට. රතු පාටෙන්. දැන් මේ ටික පේන්නේ මොන පාටෙන්ද? නිල් පාට. නිල් පාට. එතකොට රතු පාටින් පේන්නේ මොන ධර්මද? මේ පිටුවල රතු පාටින් පේන්නේ මොන ධර්මද? අහේතුක ධර්ම. අහේතුක ධර්ම. අහේතුක ධර්ම. අන්න හරි. අහේකුත අභ්‍යාකත ධර්ම. නේද? එතකොට නිල් පාටින් පේන්නේ මොන ධර්මද? අහේතුක අභ්‍යාකත ධර්ම. සහේතුක අභ්‍යාකත ධර්ම. ඔන්න ඔය වෙනස දැනගත්තාම අපිට මේ යමකේ කරගෙන යන්න බොහොම පහසුයි. හොඳයි. අපි දැන් ඊළඟ එකට යනවා. කවුද අපි 32 වෙනි එක බාරගත්තේ? මම බාරගත්තේ ජයන්ත මහත්මයා. ගැමන මහත්තයා හොඳයි. අපිට එහෙනම් කියන්නකෝ බලන්න මේක මොකද්ද මේ යමකේ කියලා ඉස්සෙල්ලම. මේක
අව්‍යාකෘත පදේ ඔව්. මූල වාරයේ මූලක ඔව්. නයි හ්ම්. ඒක මූල යමකේ. ඒක මූල යමකේ. බොහොම හොඳයි. බොහොම හොඳයි. දැන් අපිට කියන්නේ ඒකේ අනුලෝම පුච්ඡාව. ඒකේචි අභ්‍යාකතා ධම්මා සබ්බේතේ අභ්‍යාකත මූලේන ඒක මූලකාති. හරි. බොහොම හොඳයි. ඒකේ දැන් සිංහල තේරුම අභ්‍යාකත වූ යම් ස්වභාව ධර්මයක් ඇත්නම් හ්ම්. ඒ සියලු ධර්ම අභ්‍යාකත වලින් සමාන මුල් ඇත්තෝ වෙත්ද. හරි. සමාන මුල් ඇත්තෝ වෙද්ද කියලා අහන්නේ. එතකොට මේකේ කොයි විදිහටද සන්නිට්ඨානය අපි දන්නවා දැන්නේ. අභ්‍යාකත ධම්ම කිව්වම අපි අර අහේතුක අභ්‍යාකත ටිකයි සහේතුක අභ්‍යාකත ටිකයි වෙනම බෙදාගත්තා. හරි. එතකොට දැන් මෙතන සංසයට කියන්නේ අභ්‍යාකත මූලෙන් ඒක මූලක ධර්මනේ. ඒ කියන්නේ අභ්‍යාකත මූල වලින් ඒක මූල ඇති සමාන මූල ඇති ධර්ම තමයි අපිට මෙතනදි කියන්නේ. එහෙමනම් මෙතනදි තෝරගන්න වෙන්නේ කොහොමද මේ අපිට මේක විසඳගන්නේ කොහොමද ප්‍රශ්නේ? ඒ කියන්නේ ඔබතුමා පැහැදිලි කරන්නකෝ අපිට මේකට උත්තරයක් ගන්න කොහොමද කියලා. ප්‍රශ්නේ අහන්නේ ඒකේචි අභ්‍යාකතා ධම්මා සබ්බේතේ අභ්‍යාකත මූලේන ඒක මූලකාති. විසර්ජනයේ ඉන්නේ අහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මූලේන න ඒක මූලකං. හරි. සහ ඊළඟට තව අනිත් පීඩියත් ඒකට අදාළයි. ඔව්. සහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මූලේන ඒක මූලකං. හරි. ඔව්. එතකොට මේක සිංහල පරිවර්තනය කොහොමද කිව්වොත්? අභ්‍යාකත ස්වභාවය අහේතුක අභ්‍යාකත වලින් අහේතුක අභ්‍යාකත ඔව්. අහේතුක අභ්‍යාකත ධර්මයෝ අභ්‍යාකත මූල වලින් සමාන මුල් ඇත්තෝ කියන එක තමයි කියන්නේ. හරි. එතකොට අනිත් කොටස උත්තරේ සහේතුක අභ්‍යාකත ධර්මයෝ අභ්‍යාකත මුල් වලින් සමාන මුල් ඇත්ත කියන එක තමයි කියන්නේ. හරි. හරි. කලින් ටික අහේතුක අභ්‍යාකතයන්ට අභ්‍යාකත මුල් වලින් සමාන මූල නොලැබෙන ධර්මයෝ අනිත් ටික එතකොට සමාන මූල ඇති නොලැබෙන කියන්නේ සමාන මූල නැති ධර්මයෝ දෙවෙනි එක සහේතුක අභ්‍යාකතයෝ සමාන මූල වලින් සමාන මූල ඇති ධර්මයෝ කියලා තමයි අභ්‍යාකත මූල වලින් සමාන මූල ඇති ධර්මයෝ කියලා කියන්නේ නේද? එතකොට මෙතනදිත් අපිට මෙතනින්ම ගන්න පුළුවන් නේද අභිධේය අර්ථ? ඔව්. එතකොට කොහොමද අපි ගන්නේ පළවෙනි එකේ අභිධේය අර්ථ ටික කොහොමද ගන්නෙ? අහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මූලේන න ඒක මූලං. ඒ ටික කොහොමද මෙතනින් ගන්නෙ? මොන පාඩෙන් තියෙන ටිකද ගන්නෙ? අහේතුකං අභ්‍යාකතං. එතකොට ඒ කියන්නේ අර මේ මුල් තුන ඇරලා අහේතුක අභ්‍යාකත තියෙන අභිධේය අර්ථ ටික තමයි ගන්න ඕනේ. ඇයි මුල් තුන හරින්නේ? දැන් මෙතන බලන්න උත්තරේ අහේතුකං අභ්‍යාකතං. අභ්‍යාකත මූලේන න ඒක මූලං. ඒ කියන්නේ එතනින් හඳුන්වන්නේ මොන පද ටිකද? මේ අහේතුකං අභ්‍යාකතං කියලා කිව්වේ කොයි ටිකද? මේ පිටුවේ. මොන පාටින් තියෙන ටිකද? එතන මේ රතු පාටින් තියෙන්නේ. රතු පාටින් තියෙන ටික. හැබැයි අපි එතනදී අභ්‍යාකතං අහේතුකං අභ්‍යාකතං කියනකොට අපිට ගන්න වෙන්නේ මෙන්න මේ රතු පාටින් තියෙන ටික. ඒ වගේ ඇත්තටම ඔබතුමා කිව්වා වගේ මූල යෙදිලා නැහැ. ඒකින් තමයි අපි අහේතුක කියලා කියන්නේ. එතකොට අපි ගන්න වෙන ධර්ම ටික පොඩ්ඩක් කියාගෙන යමුද උඩින් ඉඳන්? මේකේ තියෙන විදිහ මේ පිටුවේ තියෙන විදිහටම. අහේතුක සිත් 18යි. ඔව්. කියන්නේ අහේතුක විපාක සිත් 15යි අහේතුක ක්‍රියා සිත් 3 එකතු වුනහම ඔව්.
ඊට පස්සේ සිද්ධියේ ශාන්ත වර්ජිත අන්‍ය සමාන චෛතසික 12යි. 12යි. ඒ ටික තමයි අපිට ලැබෙන්නේ සිත් සහ චෛතසික ධර්ම වශයෙන් නේ. වෙන මොකුත් ලැබෙන්නේ නැහනේ. ඊට පස්සේ රූප ධර්ම. රූප ධර්ම ගන්නවා නම් දෙපස් විඥානයේ සිත් 10 හැර ඔව්. අහේතුක විපාක සිත් සමග සහ අහේතුක ක්‍රියා සිත් සමග එකට උපදිනා චිත්තජ රූප. ඔව්. මෙතනෙත් ඇත්තටම මේ ඔව් අහේතුක විපාක සිත් සමග අහේතුක ක්‍රියා සිත් සමග එකට උපදිනා චිත්තජ රූප. කර්මජ රූප ගත්තොත් අහේතුක ප්‍රතිසන්දි යුගලය සමග එකට උපදිනා වූ ප්‍රතිසන්දි කර්මජ රූප. රූප ටික. ඊට පස්සේ අපි තවදුරටත් ගත්තොත් තව මොනවද රූප තියෙන්නේ? අසඤ්ඤ සත්ත කර්මජ රූප, ප්‍රවෘත්ති කර්මජ රූප, බාහිර රූප, මහාරජ රූප, විතුර රූප සහ නිර්වාණය. නිර්වාණය. ඔන්න ওই ටික තමයි එතකොට අපිට මේ මෙතන කියන්නේ අහේතුකං අභ්‍යාකතං. ඒවා අභ්‍යාකත මූල වලින් ඒක මූලක නෙවෙයි කියලා තමයි කියන්නේ. ඊට පස්සේ සහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මූලේන ඒක මූලකං. එතකොට මේ කියන්නේ කොයි ටික ගැනද කියන්නේ? මේ පිටුවේ තියෙන කළු පාට අකුරෙන් තියෙන්නේ. ඔව් ඔව්. සහේතුක විපාක සිත් 21. කියන්නේ හරි. විපාක සිත් 36න් අර අහේතුක විපාක 15. අහේතුක සිත් 15 අඩු කරාම ඔව්. එම සිත්තේ දෙන චෛතසික 38යි. හරි. ඊට පස්සේ ක්‍රියාවලින් ගත්තොත් සහේතුක ක්‍රියා සිත් 17. ක්‍රියා සිත් 20න් අහේතුක ක්‍රියා සිත් 3 අඩු කරපුවාම ඔව්. ඊට පස්සේ එම එම සිත් සිත්තේ වල දෙන යෙදෙන චෛතසික 38. 38. මේ යෙදෙන කියන වචනේ දෙපාර යෙදලා තියෙනවා. ඒක මම හරි ගස්සලා දාන්නම්. ඊට පස්සේ රූප ධර්ම වලින් පංචවෝකාර භූමිය පහළ වෙන කල්ලි ඔව්. අරූපාවචර විපාක සිත් 4 හැර අනිකුත් ඔව්. කුසල් සිත් අකුසල් සිත් අරහන්ත චුති චිත්තේ හැර සහේතුක ඔව්. විපාක සහ සහේතුක ක්‍රියා සිත් සමග එකට උපදනා චිත්තජ රූප. අන්න හරි. එතකොට මේ කුසල් සිත් වලින් ඇති වෙන රූප ගණන් ගන්නෑ. කුසල් සිත් වලින් ඇති වෙන රූපත් අයින් කරලා අකුසල් සිත් වලින් ඇති වෙන රූපත් අයින් කරලා අරහන්ත චිත්තේ කොහොමත් රූප උපදින්නේ නැහනේ. ඒකත් හරියාම සහේතුක විපාක සහ සහේතුක ක්‍රියා සිත් සමග එකට උපදින චිත්තජ රූප තමයි ගන්න. මෙතන. හොඳයි. ඊට පස්සේ අපිට කර්මජ රූප මොනවද ලැබෙන්නේ? සහේතුක ප්‍රතිසන්දි සිත් 13 ඔව්. කියන්නේ ප්‍රතිසන්දි සිත් 19න් අඩු කරනවා අහේතුක සිත් ප්‍රතිසන්දි 2 සහ රූපාවචර විපාක සිත් 4. හරි. එතකොට සමග ඒ එකට. සිත් 13ත් එක්ක එකට උපදින ඉපදින්න ප්‍රතිසන්දි කර්මජ රූප. ප්‍රතිසන්දි කර්මජ රූප. එච්චරමයි එන්නේ නේ. ඒ ටික තමයි අපිට මේකේ ඒ කියන්නේ අනුලෝම පුච්චාවේ විසර්ජනේ දැන් ඉවරයි. දැන් අපිට කියන්න පටිලෝම පුච්චාව. ඒවාපන අභ්‍යාකත්ත මූලේන එක මූලකා සබ්බේතේ ධම්මා අභ්‍යාකතාති. අන්න හරි. එතකොට මේ කතා කරන්නේ මේ මේ ඒවාපන අභ්‍යාකත මූලේන ඒක මූලකා කියන්නේ අපි දැන් අර කලින් කිව්ව කොටසනේ. සහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මූලේන ඒක මූලකං කිව්වනේ. එහෙමනම් මෙතන මේ අභ්‍යාකත මූලේන ඒක මූලකා කියලා කියන්නෙම මේ සහේතුක අභ්‍යාකත ධර්මයෝනේ. සහේතුක අභ්‍යාකත ධර්මයෝම තමයි මේ සභ්‍යාකත මූලේන ඒක මූලකා කියලා කියන්නේ. එහෙමනම් මෙතන දැන් අපි කිව්වේ සහේතුක අභ්‍යාකත ධර්ම. ඒවා අභ්‍යාකතද කියලා තමයි අහන්නේ. එතකොට උත්තර දෙන්න වෙන්නේ මොකද්ද? ආමන්තා කියලා තමයි උත්තරේ දෙන්න වෙන්නේ. ඒක හැමෝටම තේරුණාද? අපිට වෙනම ලියන්න පුළුවන් සන්නිට්ඨානයයි සංසයයි. එතකොට සන්නිට්ඨානයට එන්නෙත් මේ අභ්‍යාකත මූල වලින් ඒක මූලක වන අර කළු පාටින් හෝ නිල් පාටින් තියෙන අපි ලියලා තිබිච්ච ධර්ම ටික ඒ ටිකම තමයි සංසයට එන්නේ. අභ්‍යාකත ඒකොරෙන් ගන්නේ සන්නිට්ඨානයෙන්මනේ අයින් කරලා අපි ගන්නේ සංසය. එතකොට ඒ මුළු සන්නිට්ඨානයම සංසයට අයිති වෙනවා. එතකොට අපිට ආමන්තා කියන උත්තරේ ලැබෙනවා. එහෙමත් නැත්නම් අපිට වෙන විදියකින් හිතන්න පුළුවන් කලින් එකේ උත්තරේ තිබුණා සහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මූලේන ඒක මූලං කියලා. ඒතකොට සහේතුක අභ්‍යාකතයෝ අභ්‍යාකත මූල වලින් ඒ සමාන මුල් ඇති ධර්මයෝ වෙනවා. දැන් මෙතෙන්දී ආන්නේ අභ්‍යාකත මූලේන ඒක මූලක. කියන්නේ ඒ ධර්ම මෙතෙන්දී මේ කියපු ධර්ම ටික අභ්‍යාකත මූලේන ඒක මූලතං කියන ඒ ටිකම තමයි මෙතනට ගන්න. අභ්‍යාකත මූලේන ඒක මූලක ධර්ම
අභ්‍යාකතද කියලා අහනකොට අනිවාර්යෙන් මේක අභ්‍යාකත වෙනවා. මොකද මෙතනදී කිව්වා මේ සහේතුකං අභ්‍යාකතං තමයි අභ්‍යාකත මූලයෙන් ඒක මූලක වුණේ. දැන් ඒකට අභ්‍යාකත මූලයෙන් ඒක මූලක වන ධර්මයෝ අනිවාර්යෙන්ම අභ්‍යාකත වෙනවා. මම හිතනවා ඒක තේරුණා කියලා. බොහොම හොඳයි ගැමන් මහත්මයා, අපිට ඒක විස්තර කරා. ඔබතුමාට අවබෝධයක් තියෙනවා කියලා අපි තේරුම් ගත්තා. හොඳයි. කවුද එතකොට 33 බාරගත්තේ? මම ඉස්තු බාරගත්තා. කියන්නකෝ බලන්න එන. අපි කියනවා ඉස්සලාම් බලන්නකෝ මොකද්ද මේ යමකේ කියලා? යමකය අව්‍යාකෘත පදයේ මූල වාරයේ මූල ණයේ අඤ්ඤමඤ්ඤ මූල යමකේ. ආයමත් කියන්නේ? අව්‍යාකෘත පදයේ මූල වාරයේ මූලක ණයේ අඤ්ඤමඤ්ඤ මූල යමකය. බොහොම හරි. හරි නේද? හරි. හරි. එතකොට මේකේ කියන්න පුච්චාව. යේකේචි අව්‍යාකත මූලේන ඒක මූලකං ධම්මා ඒක මූලකා ධම්මා සබ්බේතේ අව්‍යාකත මූලේන අඤ්ඤමඤ්ඤ මූලකාති. ඔව් දැන් කියන්න සිංහල තේරුම. ඒ කියන්නේ අව්‍යාකෘත මූල විසින් ඒක මූලක වූ යම්කිසි ධර්ම කෙනෙක් ඇද්ද ඒ හැම අව්‍යාකෘත මූල විසින් අඤ්ඤමඤ්ඤ මූලක වෙද්ද. හරි. අඤ්ඤමඤ්ඤ මූලක වෙද්ද. හරි. එතකොට ඒකේ විසර්ජනයත් කියන්නකෝ. මූලානි යානි ඒකතෝ uppajjanti අව්‍යාකත මූලාති ඒක අභ්‍යාකත මූලානි මූලකානි චේව අඤ්ඤමඤ්ඤ මූලකානි ච අවශේෂා අව්‍යාකත මූල සහජාතා ධම්මා අව්‍යාකත මූලේන ඒක මූලකා නච අඤ්ඤමඤ්ඤ මූලක. එතකොට ඒකේ සිංහල තේරුම කියන්නකෝ බලන්න. මූලානියානි ඒකතෝ uppajjanti අභ්‍යාකත මූලානි ඒක මූලකානි චේව අඤ්ඤමඤ්ඤ මූලකානි ච. ඒ මොකද්ද කිව්වේ? අව්‍යාකෘත මූල වූ යම් මූල කෙනෙක් එකවට උපදනා වූ වෙත්නම් ඒක මූලකද අන්‍යෝන්‍ය මූලකද වෙති. ඒවා ඒක මූලකයි අඤ්ඤමඤ්ඤ මූලකයි වෙනවා නේද? වෙනවා. හරි. ඊට පස්සේ කියනවා අවශේෂ වූ අව්‍යාකෘත මූල සහජාත වූ ධර්මයෝ අව්‍යාකෘත මූල විසින් ඒක මූල වෙති. ඒ වුණාට අන්‍යමඤ්ඤ මූල වෙන්නේ නැහැ කියලා. ඒක මූලක වෙති. ඒක මූල නෙවෙයි. ඒක මූලක වෙති. අන්‍යමඤ්ඤ මූලක නොවෙති කියලා. ඒ කියන්නේ අන්‍යමඤ්ඤ මූල නෑ ඒගොල්ලන්ට නේ. ඒ කියන්නේ අන්‍යමඤ්ඤ මේ මුල් ගතියක් නෑ. හරි. දැන් එතකොට අපිට කියන්න දැන් මූලානියානි ඒකතු uppajjanti අභ්‍යාකත මූලානි ඒක මූලකානි චේව අඤ්ඤමඤ්ඤ මූලකානි ච කිව්වහම එතනදි කතා කරන්නේ මොනවද ඒ කතා කරන ධර්ම? මූලානියානි ඒකතු uppajjanti කියලා කියන්නේ මොනවද? එතකොට අර ඔක්කොම අයිති අර මේ මූල තියෙන්නේ සහේතුකවල විතරයි. ඒක නිසා දැන් මෙතනදි කියන්නේ මූලානි යානි ඒකතෝ uppajjanti. එකට උපදින්නා වූ යම් මූල වෙද්ද. ඔව් ඒ මූල කියන්නේ අලෝභ ආදේශ අමෝහ කියන මූල තුන. ඔව් ඒක අභ්‍යාකත මූල තුන නේ. මූල තුන. කියන්නේ විපාක සිත් සහ ක්‍රියා සිත් වල යෙදෙන මූල තුන. හරි. ඒ තුන අභ්‍යාකත මූලත් වෙනවා. අඤ්ඤමඤ්ඤ මූලත් වෙනවා. ඔව් ඒක ඇත්තටම මේ ඒ අභ්‍යාකත මූල ඒක මූලකත් වෙනවා. අඤ්ඤමඤ්ඤ මූලත් වෙනවා. අඤ්ඤමඤ්ඤ මූලකත් වෙනවා. හරි? හරි. අවශේෂ කියන්නේ අර අනිත් ඒවා අර රතු පාටින් අර මේ නිල් පාටින් තිබුණ අවශේෂ අව්‍යාකත මූල සහජාතා ධම්මා. ඒ කියන්නේ සහේතුක සිත් තමයි එතන වෙන්නේ. ඒවා අව්‍යාකත මූල වෙනින් ඒක මූල වෙනවා. ඒ වුණාට අඤ්ඤමඤ්ඤ මූල වෙන්නේ නැහැ කියලා. හරි. අඤ්ඤමඤ්ඤ මූල වෙනවා කියලා කියන්නේම ඇත්තටම මේ අලෝභ අදෝස අමෝහ කියන අභ්‍යාකත මූල තුනමයි. ඉතින් ඒක ගැනම තමයි කතා කරන්නේ. ඒකින්ද අනිත් ටික අපි අර මේක මේ පිටුවට ගියොත් එහෙම මේකේ
මේ සහේතුක නිල් සහේතුක පාටින් නිල් පාටින් තියෙන ටිකේ ධර්ම ගැන තමයි කතා කරන්නේ. හැබැයි අර මූල තුන අයින් කරාම අන්න හරි. මූල තුන අයින් මේ වගේ හැම එකෙම මූල තුන අයින් කරන්න ඕනේ. දැන් සහේතුක විස්පාක 21 ලැබෙනවා. හැබැයි ඒ සිත්වල යෙදෙන චෛතසික 38 නෙවෙයි එතකොට ලැබෙන්නේ 35යි. 35යි. මොකද අර මූල තුන අයින් කරාම. අයින් වෙනවා. මෙතනත් එහෙමයි. සහේතුක ක්‍රියා සිත් 17ම ලැබෙනවා. නමුත් උනාට ඒ ක්‍රියා චෛතසික සිත්වල යෙදෙන එතනත් චෛතසික 35යි 35යි. ලැබෙන්නේ. අන්න හරි. එතකොට අර සහේතුක මේ පංචවෝකාර භූමියේ සහේතුක සිත්වල ප්‍රතිසන්දි සිත්වල යෙදෙන කර්මජ රූප 20 අයිති වෙනවා. පංචවෝකාර භූමියේ සහෝතක ප්‍රවෘත්ති කර්මජ රූප අහු වෙනවා. පංචවෝකාර අපිට එතන ගත්තේ ප්‍රවෘත්ති හවු වෙන්නේ නැහැ නේද? ප්‍රවෘත්ති අහු වෙන්නේ නැද්ද? මම ඒක ඇයි දැන් අපි දැන් මෙතන කතා කරේ මූලා මේ බාණ්ඩ අභ්‍යාගත මූල සහජාතා ධම්මානේ. හරි. සහජාතනට ඒතර ප්‍රවෘත්ති අහු වෙන්නේ නැහැ. අහු වෙන්නේ. හැබැයි ප්‍රතිසන්දි ශ්‍රීම් අහු වෙනවනේ. ප්‍රතිසන්දි කර්ම. ප්‍රතිසන්දි ටික අහු වෙනවා. අවශේෂ අභ්‍යාගත මූල සහජාතා ධම්මා කිව්වම කියන්නේ සහේතුක ප්‍රතිසන්දි මේ රූප අහු වෙනවා. ඒවා මේකද මේ ඒ කියන්නේ ප්‍රතිසන්දි විපාකයක් එක්ක එකට උපදින ධර්මනේවා. සහජාත ධර්ම. චිත්තජ රූපත් අහු වෙනව නේද? ඔව් සහේතුක චිත්තජ රූප හම්බ වෙනවා. ඔව් සහේතුක චිත්තජ රූප 17ත් අයිති වෙනවා. අයිති වෙනවා. එතන අර මේකෙන් තියෙන මේ ටික ගන්න වෙනවා. මේ කළු පාටින් හෝ නිල් පාටින් කියලා අපි කිව්වේ ඒකේ තියෙන ටික ගන්න වෙනවා. හැබැයි මේ අනිත්‍යවයි නෑ. අනිත්‍යවයි නෑ. ඒවයි සම්බන්ධයක් නැති. මොකද ඒව සහජාත ධර්ම මූලවලට සම්බන්ධ නෑනේ. මේ මූලවලට සම්බන්ධ ඇති හින්දා. නෑ ඒ නිසා ඒ ටික එන්නේ නෑ. එන්නේ නෑ. හරි බොහොම හොඳයි. එතකොට අපිට කියන්න මේකේ පටිලෝම පුච්චාවාපෝ කියන්නේ යේවාපන අව්‍යාකත මූලේන අඤ්ඤමඤ්ඤ මූලකා සබ්බේතේ ධම්මා අව්‍යාකතාති. අපි බලමුකෝ සිංහල තේරුම. අපි දැන් බලන්නේ මොකද්ද? පටිලෝමේ 30නේ නේද? 33 බලන්නේ මල්ලි. 33 බලන්නේ. හරි. එතකොට යලි අව්‍යාකත මූල විසින් අන්‍යෝන්‍ය මූලක වූ යම් ධර්ම කෙනෙකුන් ඇද්ද ඒ හැම ධර්මයෝ අව්‍යාකෘත වෙති. එතකොට මූල තුන තමයි එතනත් නේද? එතන මූල තුනම තමයි ගන්න වෙන්නේ. ඔව්. මොකද මෙතන අඤ්ඤමඤ්ඤ මූලකා කියලා තියෙනවානේ. ඔව්. අඤ්ඤමඤ්ඤ මූල විතරයි එතන එන්නේ. අඤ්ඤමඤ්ඤ මූල ඇති ධර්ම තියෙන්නේ ඒවමයි. අඤ්ඤමඤ්ඤ මෙතන මේ අඤ්ඤමඤ්ඤ මූලකා කියලා කියන අඤ්ඤමඤ්ඤ මූල ඇති ධර්ම කියන එකයි. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. එකට සහජාතයි කියන එක නේද එතනත් කියන්නේ මූල තුන එකට. අන්න හරි. සහජාතව උපදිනකොට එකට උපදින සහජාත මුල් ටික තමයි මේ අඤ්ඤ මුල් ඇති කියන අර්ථයයි මෙහෙම ගන්න. සහජාතව උපදින අඤ්ඤමඤ්ඤ මුල් ඇති ධර්ම. අභ්‍යාකත මුල් වලින් සහජාතව එකට උපදින අඤ්ඤමඤ්ඤ මූල් ඇති ධර්ම තමයි මෙතන ගන්න. ඒ කියන්නේ අඤ්ඤමඤ්ඤ මූල් ඇති ධර්ම කියන්නේම දැන් අපි ගත්තොත් එහෙම ද්විහේතුක විපාකයක් ගමුකෝ අපි. උදාහරණයක් හැටියට ඥාන විප්පයුත්ත අසංකාරික සිත ගමුකෝ අපි. සෝමනස්ස සහගත ඥාන විප්පයුත්ත අසංකාරික සිත. එතකොට ඒකේ තියෙනවා මුල් දෙකක්. මොනවද තියෙන මුල් දෙක? මුල් දෙක තමයි ඥාන විප්‍රවෘත්ති වුණාම තියෙන්නේ අලෝභයයි අදෝෂයයි විතර. අදෝෂයයි විතරයි. එතකොට අලෝභය කියන එකට අදෝෂය සහජයි. අදෝෂය කියන එක මුල තියෙනවා. අලෝභය අදෝෂය නම් මුල ඇති ධර්මයක්. හරි? ඒ වගේම අද්වේෂය අලෝභය කියන මුල් ඇති ධර්මයක්. ඒකයි මේ දෙක එකට යෙදෙන්නේ. දැන් ත්‍රි හේතුක ගත්තාම ඒ තුනටම මුල් තියෙනවා. අන්‍යෝන්‍ය මුල් තියෙනවා. අන්න ඒ විදිහට තමයි මෙතනදී තේරුම් කරගන්න ඕනේ. මම හිතනවා ඒක එතකොට අනිවාර්යයෙන්ම මේ මුල් තුන මම ලියපු හැටි හරි. මම අනුලෝම පටිලෝම ලියපු හැටි හරි. මම පළවෙනි එක අනුලෝම සම්නිට්ඨාන තුනම ආවේ මූල තුන විතරයි. මූල තුන විතරයි. හරි. බොහොම හොඳයි. ඒ විදිහට තේරුම් ගන්න එක තමයි අපි ඇත්තටම කරන්නේ. මේක වචන වලින් නෑ නෑ මේ ජයන්ත මල් කියා දීපු එක හරිම
වැදගත්. මොකද ඒකෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව තේරුම් කරගන්න පුළුවන්. බොහොම බොහොම පිං. හොඳයි හොඳයි බොහොම පිං. හොඳයි එහෙනම් අපි 33 හරිනේ. දැන් බලන්න අපිට 34ට යමු බලන්න කවුද අපි 34 පාර ගත්තේ? මම ජයන්ත මහත්තයා ලක්ෂ්මී. ලක්ෂ්මී මහත්මිය කියන්න බලන්න 34 කියන්නේ මොන යමකේද? 34 කියන්නේ අව්‍යාකෘත පදේ ඔව්. මූල වාරේ මූලක ණයේ මූල යමකය. බොහොම හොඳයි. බොහොම හොඳයි. එතකොට දැන් අපිට කියන්නේ ඒකේ අනුලෝම පුච්ඡාව. අනුලෝම පුච්ඡාව ඒකේචි අභ්‍යාකතා ධම්මා සබ්බේතේ අභ්‍යාකත මූලකාති. ඒක මොකද්ද තමයි තේරුම? තේරුම කියන්නේ යම් කිසි අභ්‍යාකත වූ ධර්මයෝ වෙද්ද ඒ සියල්ල ඔව්. අභ්‍යාකත මුල් නම් වූ මුල් ඇති ධර්මයෝද කියලා අහනවා. හරියටම හරි. හරියටම හරි. ඒක තමයි තේරුම යන්න ඕනේ විදිය. දැන් ඔය කිව්ව තේරුම මට චිරශ්‍රී මහත්මියට පුළුවන් ද කියන්න. තේරුම මොකද්ද කියලා. දැන් ඒකේචි අභ්‍යාකතා ධම්මා සබ්බේතිය අභ්‍යාකත මූලකාති කියන එකේ තේරුම. ඒ ප්‍රශ්නේ තේරුම පුළුවන් ද ඔබතුමීට කියන්න. යම් කිසි අව්‍යාකත ධර්මයෝ වෙද්ද ඒ සියල්ල අව්‍යාකත මූල වෙද්ද. මූල අව්‍යාකත ඒක මූල අව්‍යාකත මූල අව්‍යාකත කොයි එකද ඔය උඩගෙන සබ්බෙත් 34 තමයි අහන්නේ. ඒකේ අව්‍යාකත ධම්මා යම් කිසි අව්‍යාකත ධර්ම වේද ඒ සියල්ල අව්‍යාකත මූල වේද. එතකොට ඒකේ තේරුම මොකක්ද සාමාන්‍යයෙන්? කියන්නේ අභ්‍යාකත මූලකාති කියන එකේ තේරුම මොකද්ද? අභ්‍යාකත මූලකාති. අව්‍යාකත මූලකාති කියන්නේ ඒ සියල්ල මුල් කියන එකනේ මුල් වලට ඇති වෙයිද කියන එක. අර අද්වේෂ අමෝහ අලෝභ කියන නෑ. එතනට වඩා වෙනසක් තියෙනවා නේද? ආපහු කියන්න බලන්න ලක්ෂ්මී මහත්මිය ඔබතුමී කොහොමද ඒක විස්තර කරේ? මම විස්තර කරේ ඒකේචි කොහොමද විස්තර කරේ ඒක? ඒකේචි අභ්‍යාකතා ධම්මා සබ්බේති අභ්‍යාකත මූලකාති කියන එක යම් කිසි අභ්‍යාකත වූ ධර්මයෝ තියනවාද ඒ සියල්ල අභ්‍යාකත මුල් නම් වූ මුල් ඇති ධර්මයෝද කියලා. අන්න හරි. අභ්‍යාකත මුල් නම් වූ මුල් ඇති ධර්මයෝද කියලා තමයි අහන්නේ. එතකොට චිරශ්‍රී මහත්මියට ඒක පැහැදිලිද දැන්? ඔව් යම් කිසි අව්‍යාකත ධර්මයෝ වෙද්ද ඒ සියල්ල අව්‍යාකත මුල් නම් වූ මුල් ඇති ධර්මයෝ වෙද්ද. අන්න ඒක තමයි අහන්නේ. බොහොම හොඳයි. බොහොම හොඳයි. දැන් අපිට ලක්ෂ්මී මහත්මිය කියන්න මේකේ ඔය අහේතුකං අභ්‍යාකතං කියන ඒ වාක්‍ය මොකද්ද? මොකක් හැටියටද අපි සලකන්නේ? ඒක කියන්නේ පුච්ඡාවේ අනුලෝම පුච්ඡාවේ විසර්ජනය. හරි. දැන් අපිට විසර්ජනය කියන්න බලන්න. පාලි. අහේතුකං අභ්‍යාකතං න අභ්‍යාකත මූලකං සහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මූලකං. හරි. බොහොම හොඳයි. එතකොට ඒකේ සිංහල තේරුමක් කියමුද? ඔව් ඒ කියන්නේ අහේතුක අභ්‍යාකත ධර්ම අභ්‍යාකත නම් වූ මූල සහිත ධර්මයෝ වෙන්නේ නැහැ. අභ්‍යාකත මූල නම් වූ මූල ඇති ධර්මයෝ වෙන්නේ නැහැ. ඔව් අභ්‍යාකත මූල නම් වූ මූල සහිත ධර්මයෝ නොවේති. ඒ කියන්නේ අහේතුක අභ්‍යාකත ධර්මයෝ. මූල සහිත කියනකොට මූල ඇති කියලා කියන්නේ. ඔව් මූල ඇති. හරි. සහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මූලකං. ඒ කියන්නේ සහේතුක අභ්‍යාකත ධර්ම අභ්‍යාකත නම් වූ මුල් ඇති ධර්ම. හරි. අභ්‍යාකත මුල් නම් වූ මුල් ඇති ධර්ම. හරි. එතකොට දැන් අපි ආපහු මේ අභ්‍යාකත පදයට ගියොත් මෙහෙම ගිහිල්ලා අපි කියමු. එතකොට ලේසි. මේකෙදි මොකද්ද අපිට පළවෙනියෙන් අහේතුකං අභ්‍යාකතං න අභ්‍යාකත මූලකං කියනකොට මේ අභ්‍යාකත ධර්ම වලින් මොනවද අපි ගන්න එතන? මූලකයේ කියන්නේ අහේතුක ධර්මනේ. ඔව්. එතකොට අපි ගන්න වෙන්නේ මොන ධර්ම මෙතන ගන්න? අහේතුක සිත් 18. ඔව්. 18ම ගන්නවා එතන අහේතුක නිසා. ඔව්.
චෛතසික ඊට හැටියට චෛතසික අහේතුක සිත්වල දොර ඡන්දේ වර්ජිත චෛතසික 12යි. අන්න සමාන චෛතසික 12යි. ඔව්. තමයි ඒ ටික විතරමයි ලැබෙන්නේ සිත් සහ චෛතසික හැටියට නේද? සිත්වල චෛතසික වලට ඔව් එච්චරයි ලැබෙන්නේ. හරි. එතකොට රූප ධර්ම වලට? රූප ධර්ම වලට ලැබෙනවා අර මේ දෙපස් විඥානීය සහිත සිත් 10 හැර ඒක හැදෙන්නේ නැති නිසා අහේතුක විපාක සිත් සමග සහ අහේතුක ක්‍රියා සිත් සමග එකට උපදිනා චිත්තජ රූප. හරි. එතකොට කර්මජ රූප වලට? කර්මජ රූප වලට තියෙන්නේ අහේතුක ප්‍රතිසන්දි යුගලය සමග ඇතිවෙන ප්‍රතිසන්දි කර්මජ රූප. හරි. අසංඥ කර්ම රූප, ප්‍රවෘත්ති කර්මජ රූප, බාහ්‍ය රූප, ආහාරජ රූප, ඍතුජ රූප සහ නිර්වාණය. ඔව්. එතකොට කර්මජ රූප කිව්වහම මේ දෙකක් එනවා. මේ මොනවද? අහේතුක ප්‍රතිසන්දි යුග පොඩකින් අහේතුක ප්‍රතිසන්දි යුගලේ කිව්වහම මෙතනදී අහේතුක සිත් නිසා හටගන්න ප්‍රතිසන්දි කර්මජ රූප එනවා. ඒ වගේම සිත් නැතුව උපදින අසඤ්ඤ සත්‍යයේ කර්මජ රූපයක් එනවා. ඒ දෙකම කර්මජ රූප ගණයට තමයි වැටෙන්නේ. හරි. ඊට පස්සේ ප්‍රවෘත්ති කර්මජ රූප සියලුම ප්‍රවෘත්ති කර්මජ රූපත් ඒක ගණයට එනවා. ඊට පස්සේ බාහිර රූප, ආහාරජ රූප, ඍතුජ රූප, නිර්වාණය කියන කොටස් ටික තමයි එතකොට අපිට එන්නේ කොතනද එන්නේ? අහේතුකං අභ්‍යාකතං කියන. ඒවා අභ්‍යාකත නම් වූ මූල අභ්‍යාකත මූල නම් වූ මූල ඇති ධර්ම නෙවෙයි. හරි. එතකොට සහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මූල මූලකං. එතකොට සහේතුකං අභ්‍යාකතං වුණාම අභ්‍යාකත මූල නම් වූ මූල ඇති ධර්ම. එතකොට මෙතනින් අපිට මොන ටිකද ගන්න වෙන්නේ? සහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත සහේතුක හිත් ටික තමයි ගන්න. මූල මූලකනේ. ඔව්. සහේතුක කොටස් ටික තමයි ගන්න වෙන්නේ. එතකොට සහේතුක මොනවද ගන්නෙ? සිත් හැටියට ගන්නකොට සහේතුක සිත් විපාක සිත් ටික ගන්න ඔය 21. ඔව්. ඒවත් එක්ක දෙන චෛතසික. හරි. සහේතුක විපාක සිත් 21යි චෛතසික 38යි. එතන 38ම ගන්නවා. ඒ කියන්නේ 38ම ගන්නවා කියලා කියන්නේ මෙතන එතකොට අර මූලත් තියෙනවානේ. මූලත් තියෙනවා. මූලත් එක තමයි ගන්න එතකොට. හරි? හරි. සහේතුක ක්‍රියා සිත් 18යි. ඒවයි යෙදෙන චෛතසික 38යි ගන්න. 38යි. එතකොට චිත්තජ රූප වලට ගන්නකොට චිත්තජ රූප වලට ගන්නකොට අර මේ ඔය හැම පංචවෝකාර භූමියේ පහළ වෙනකොට කියලා කියන්න වෙනවා. ආහා. පංචවෝකාර භූමියේ පහළ වෙනකොට ලැබෙනවා මොනවද? ලැබෙනවා ඔය විපාක සිත් වලින් අරූපාවචර විපාක සිත් 4 හැර ඉතුරු සහේතුක මේ ඔව් සහේතුක විපාක සහ ക്രിයා සිත් තමයි ගන්න වෙන්නේ. සහේතුක විපාක සහ ක්‍රියා. මේ සහේතුක විපාක සහ ක්‍රියා සිත් සමග එකට උපදින චිත්තජ රූප. හරි? එහෙනම් අකුසල් සිත් වලින් උපදින ඒවා ගන්නෙත් නැහැ. කුසල් සිත් වලින් උපදින ඒවා ගන්නෙත් නැහැ. මේ අතර මේ ඔව් ඒ ටික ඇත්තටම අයින් කරන්නත් පුළුවන් මේ කුසල් සිත් අකුසල් සිත් කියන අයින් කරලාම දාමු අපි. මම ඇත්තට මේවා ලිව්වේ නෑ ජයන්ත මහත්තයා ඒකයි. මල් ලියලා තියෙන්නේ ඒව ඇහැර. දේශිත අපිට අවශ්‍ය නැති නිසා. ඒක තමයි. ඒක මක්කු නේද? ඒක තමයි. ඒක මකරම් දාමු. ඒකට අපිට අවශ්‍ය නැහැ ඒක. දෙයක්වත් අවශ්‍ය නැහැ. ඔව්. එතකොට කර්මජ රූප වලින් ලැබෙනවා සහේතුක ප්‍රතිසන්දිසිත 13ත් එක්ක උපදින කර්මජ රූප ටික නේද? ප්‍රතිසන්දි කර්මජ රූප ටික තමයි ලැබෙන්නේ නේ. එච්චරයි ලැබෙන්නේ. හොඳයි. එතකොට අන්තිමට අපිට කියන්න මේකේ තියෙන පටිලෝම පුච්චාව. පටිලෝම පුච්චාවි තියෙන්නේ ඒවාපන අභ්‍යාකත මූල මූලකා සබ්බේතේ ධම්ම අභ්‍යාකතාති. එතකොට මොකක්ද ඒකේ තේරුම? ඒ කියන්නේ අභ්‍යාකත මූල නම් වූ මුල් ඇති ධර්ම සියල්ලම අභ්‍යාකත ධර්මද කියලා අහනවා. ඔව්. එතන මොකද්ද අපිට කියන්න පුළුවන්? ඔව් කියලා කියන්නේ. අභ්‍යාකත ධර්ම තමයි නේ. අභ්‍යාකත මුල් ඇති ධර්ම අභ්‍යාකත මූල නම් වූ මුල් ඇති ධර්ම සියල්ලම අභ්‍යාකත ධර්ම තමයි. දැන් අපි මෙච්චර කියපු ටිකමයි ඔය දැන් අපි කිව්ව ටික තමයි ඒවා වෙන්නේ. ඒ අභ්‍යාකත මුල් නම් මුල් ඇති ධර්ම නේද? හරි. මොකද ඇත්තටම අර මේ සමා වෙනවාට මෙන්න මේ මොකද්ද ඉරක් ඇඳෙනවා. මේ සහේතුකං අභ්‍යාකතං අභ්‍යාකත මූල මූලකං කියලා කිව්වනේ.
ඔව්. හරි? එතන මේ සහේතුක අභ්‍යාගත ධර්ම තමයි අභ්‍යාගත මූලකම් කියලා කිව්වේ. හරි? දැන් මෙතන බලන්න සහේතුකම් අභ්‍යාගතං. අභ්‍යාගතයක් තමයි සහේතුක වෙච්ච අභ්‍යාගතය තමයි අභ්‍යාගත නම් වූ මූල ඇති ධර්ම වෙන්නේ. හරි? දැන් මෙතනදී අහනකොට බලන්න මෙන්න ඒ කොටසෙන් තමයි මේ ප්‍රශ්නේ අනිත් පැත්තට අහන්නේ. ඒවාපන අභ්‍යාගත මූලකා සබ්බේතේ ධම්ම අභ්‍යාගතාති. ඔව්. නේ? එකම දේ එකම දේ අනිත් පැත්තට අහන්නේ. ඔව්. ඔව් ඒ කියන්නේ අනුලෝම පුච්ඡාවේ විසර්ජනයේ දෙවෙනි කොටස තමයි ප්‍රශ්නයක් හැටියට මෙතන අහලා තියෙන්නේ පටිලෝම පුච්ඡාවට. ඒකින්ද අනිවාර්යයෙන්ම ඒක අභ්‍යාගත ධර්මයක්ම වෙනවා. මොකද සහේතුකං අභ්‍යාගතං තමයි සහේතුක අභ්‍යාගතය තමයි අභ්‍යාගත මූලක වෙන්නේ. එහෙමනම් යම්කිසි අභ්‍යාගත මූලක ධර්මයක් තියෙනවා නම් අනිවාර්යයෙන් මේක අභ්‍යාගත වෙනවා. ඒ තමයි සහේතුක අභ්‍යාගත කොටස. හරිනේ? හරි. පැහැදිලි නේද? හොඳයි. පැහැදිලි. කවටද අපි 35 දුන්නේ? මේ අර රෙකෝඩින් එකත් පොඩ්ඩක් බලමු. මේ පොඩකින් නම් මේ ලක්ෂ්මී මහත්මිය පොඩ්ඩක් බලන්න. හරි කට්ටියන්ට පස්සේ ගොඩක් විනාඩි දෙකක් තියෙනවා දැන් දාන්න. හරි. කවුද මට කියලා කිව්වේ? මම හේමන්ත. හේමන්ත මහත්මිය. හොඳයි. එතකොට අපිට දැන් කියන්න මේ 35 කියලා කියන්නේ මොන යමකේද? අව්‍යාකත පදේ මූල වාරයේ මූලක ණයේ ඒක මූල යමකය. බොහොම හොඳයි. හොඳයි. එතකොට මේකේ අනුලෝම පුච්ඡාව කියන්නේ ඒකේචි අව්‍යාකතා ධම්මා සබ්බේතේ අව්‍යාකතං මූලේන ඒක මූලකාති. ඔව් සබ්බේතේ අභ්‍යාකත මූලේන ඒක මූලකාති. අර වචනේ දෙකට කැඩිච්ච හින්දායි පොඩි ඉරක් වගේ තියෙන්නේ මේ අභ්‍යාකත කියන එකට පස්සේ. එතකොට ඒකේචි අභ්‍යාකතා ධම්මා සබ්බේතේ අභ්‍යාකත මූලේන ඒක මූලකාති. දැන් අපිට කියන්න ඕකේ සිංහල තේරුම. ඒකේචි අව්‍යාකතා ධම්මා කියන්නේ කිසි අව්‍යාකත ස්වභාව වූ ධර්මයෝ ඇද්ද? සබ්බේතේ අව්‍යාකත මූලේන ඒක මූලකාති කියන්නේ ඒක මූලකාති. ඒ සියලු අව්‍යාකත ඒ සියල්ල අව්‍යාකත මුල් වලින් සමාන මුල් ඇති මූලද? සමාන මුල් වූ මූලද? නෑ පොඩි වෙනසක් තියෙනවා. ශ්‍රීමති මහත්මියට පුළුවන් ද අපිට ඒකට උදව්වක් කරන්න? ඒකේ මොකක්ද ඒකේ තේරුම කියලා කියන්න. යම් කිසි අභ්‍යාකත ධර්ම නම් වූ ධර්මය වෙද්ද ඒ සියල්ල අව්‍යාකත මුල් විසින් සමාන මූල නම් වූ මුල් ඇති වෙද්ද. ඔව් සමාන මුල් ඒක තමයි. එතන කියන්නේ යම් කිසි නැත්නම් කිසියම් අභ්‍යාකත ධර්මයෝ වෙද්ද ඒ සියල්ල අභ්‍යාකත මුල් වලින් නැත්නම් මුල් වල උපකාරයෙන් මුල් සමග කියන අර්ථයත් වෙනවා. මුල් වලින් ඒක මූල වන මුල් ඇද්ද කියලා අහන්නේ. හරි? ඒක මූල වන මුල් ඇද්ද කියලා තියෙන්නේ. එතකොට අපිට ඔක මේ මෙහෙම කිව්වොත් මහත්තයා සමාන මුල් නම් වූ මුල් ඇද්ද? හරි. ඔව් සමාන මුල් නම් වූ මුල් ඇති ධර්මද ධර්මයෝත කියලා අහන්නේ. හරි. ඒකේචි අභ්‍යාකතා ධම්මා සබ්බේති අභ්‍යාකත මූලේන ඒක මූලකාති. එතකොට යම්කිසි අභ්‍යාකත ධර්මයෝ වෙද්ද ඒ සියල්ල අභ්‍යාකත මූලයෙන් සමාන මූල නම් වූ මූල ඇති ධර්මද කියලා තමයි අහන්නේ. මූල ඇද්ද කියලා කිව්වොත් තමයි. හරි. එතකොට ඒකේ කියන්නේ හේමන්ත මහත්මිය කියන්නේ ඒකේ විසර්ජනය මොකද්ද කියලා? විසර්ජනය වෙන්නේ අහේතුකං අව්‍යාකත මූලේන න ඒක මූලකං සහේතුකං අව්‍යාකත මූලේන ඒක මූලකං. හරි. කලින් එක න ඒක මූලකම් පස්සේ කිව්වා ඒක මූලකම් කියලා නේද? හොඳයි. එතකොට මොකද්ද මේකේ කියන්නේ සිංහල තේරුම? අහේතුකං අව්‍යාකත මූලේන
න ඒක මූලකං කියන්නේ අහේතුක අව්‍යාකෘත ධර්ම අව්‍යාකෘත මූල වලින් සමාන මූල ඇති මූල නොවේ කියන එකයි. සමාන හරි අභ්‍යාකත මුල් වලින් සමාන මූල ඇති මූල නොවේ. අපිට උදාහරණ කරන්න මුල් ඇති. සමාන මූල් වූ මූල ශ්‍රීමති මහත්මිය කියන්නේ නෑ මූල නොවේ නෙවෙයි. මූල නොවේ නෙවෙයි. මූලක කියලා කියන්නේ අභ්‍යාකත ධර්ම අභ්‍යාකත මුල් විසින් සමාන මූල නම් වූ මුල් ඇත්තෝද? තෝය ඇත්තෝ නොවේ මෙතන නේද? මූල අහේතුකං අභ්‍යාකත මූලේන න ඒක මූලකං. ශ්‍රීමති මහත්මිය කියන්නේ අහේතුක අභ්‍යාකත ධර්ම අභ්‍යාකත මුල් විසින් සමාන මූල නම් වූ මුල් ඇත්තෝ නොවෙත්. හරි. ඊළඟට ඉතුරු කොටස සහේතුකං අභ්‍යාකත මූලේන ඒක මූලකං. කොහොමද ඒක කියන්නේ? එතකොට සහේතුක අව්‍යාකත ධර්ම අව්‍යාකත මුල් වලින් සමාන මූල නම් වූ මුල් ඇත්තෝ වෙති. හරි. හරියටම හරි. ඒක තමයි එහෙම තමයි කියන්න ඕනේ. එතකොට දැන් ඕකේ අපි ගියොත් එහෙම අපිට ආපහු යන්න වෙනවා අපි අර පද බෙදාගත්ත තැනට නේද? එතන මේ මුලින්ම තියෙන්නේ අහේතුකං අභ්‍යාකත මූලේන න ඒක මූලකං කියලා. එතකොට අහේතුක 18යි. ඔව් මොකක්ද මොනවද දෙන්නේ? 18යි. ඒ සිත්වල යෙදෙන ඡන්දේ වර්ජිත චෛතසික 12යි. ඊට පස්සේ පංචවෝකාර භූමියේ පහළ වන කල්හි දෙපස් විඥාන සිද්ධාය හැර අහේතුක විපාක හා ක්‍රියා සිත් සමග එකට උපදින චිත්තජ රූපය. ඊට පස්සේ අහේතුක ප්‍රතිසන්දි යුගලය සමග එකට උපදින්නා වූ ප්‍රතිසන්දි කර්මජ රූප අසඤ්ඤ සත්ත්‍ය කර්මජ රූප බාහිර රූප ආහාරජ රූප ඍතුජ රූප එකම නිර්වාණයක් තියෙනවා. ප්‍රවෘත්ති කර්මජ රූපත් එන්න ඕනේ. ප්‍රවෘත්ති කර්මජ ඒ ලිස්ට් එකට එකතු කරගන්න ප්‍රවෘත්ති කර්මජ රූපත් වෙනවා. ඒ වගේම නිර්වාණයත් ඔබතුමී කිව්වා වගේ නෝ බොහොම හොඳයි. බොහොම හොඳයි. එතකොට මේකේ දැන් අපිට කියන්න මේකේ පටිලෝම පුච්චා. පටිලෝම පුච්චා වෙන්නේ ඒවා කන අව්‍යාකත මූලේන ඒක මූලක. කියන්නේ යම් කිසි අව්‍යාකත නෑ තාම පුච්චාව කිව්වේ නෑ අපිට. ඕකේ. ඒවා පන අව්‍යාකත මූලේන ඒක මූලකා සබ්බේ තේ ධම්මා අව්‍යාකතාති. ඔව් දැන් ඒකේ තේරුම කියන්නේ. යම් කිසි අව්‍යාකත මූල වලින් සමාන මුල් ඇති මුල් වූ යම් ධර්ම කෙනෙක් ඇද්ද? ආයමත් කියන්න. යම් කිසි අව්‍යාකත මූල වලින් සමාන මුල් වූ සමාන මුල් ඇති මූල වූ යම් ධර්ම කෙනෙක් ඇද්ද? නෑ සමාන මූල නම් වූ මූල ඇති යම් ධර්ම කෙනෙක් ඇද්ද? හරි. ඊට පස්සේ සබ්බේති ධම්මා ඒ සියලු ධර්ම අව්‍යාකතද? හරි. එතකොට මොකද්ද වෙන්නේ? උත්තරේ අභ්‍යාකත මුල් වලින් ඒක මූලක වන ධර්ම අනිවාර්යයෙන්ම අභ්‍යාකතම වෙනවා. සහේතුක අභ්‍යාකත ධර්ම ටික තමයි එතන එන්නේ නේද? ඔව්. එතකොට ඒ නිසා අනිවාර්යයෙන්ම ආමන්තා කියන එනවා. මොකද මෙතනදී විශේෂයෙන්ම අපිට හිතේ තියාගන්න ඕන දෙයක් තමයි මේ අභ්‍යාකත මුල් වලින් ඒක මූල වෙනවා කියනකොට ඒ සෑම තැනකම දැන් සිත් සහ චෛතසික වශයෙන් ගත්තොත් චෛතසික විශේෂයෙන් ගත්තොත් මුල් අඩුම වශයෙන් දෙකක් ලැබෙනවා. ඒක නිසා ඒ මුල් කියන ඒවත් අනිත් මුලත් එක්ක එකට සලකනකොට ඒක මූලක වෙනවා. ඒකයි. මුල් ඇති ධර්ම වෙනවා. ඒකයි දැන් අපිට අර මතකද අකුසල් සිත් ගන්නකොට මෝහය කියන එකේ ප්‍රශ්නයක් ආවා. ඒකට වෙනත් මුලක් නැහැනේ. එතෙන්දී අපිට ඒක වෙනම සලකන්න වුණා. දැන් මෙතෙන්දී එහෙම වෙනම සලකන්න හේතුවක් නැහැ. මොකද හැම වෙලාවෙම අවම වශයෙන් අභ්‍යාකත සිත්වල
ගත්තාම සහේතුක සිත්වල ගත්තාම අවම වශයෙන් මුල් දෙකක්වත් ලැබෙනවා. ඒක නිසා අපිට මේ එහෙම ගන්න පුළුවන්. අභ්‍යාකත මූලයෙන් ඒක මූල මූලකා ධම්මා කියන තුන අනිවාර්යයෙන්ම සහේතුක මේ ධර්ම තමයි ගන්නෙ. එතකොට මේ ඒව සියල්ලම අභ්‍යාකත ධර්ම වෙනවා. හොඳයි. බොහොම හොඳයි. 36 කවුද අවසාන ජයග්‍රාහකයා? මම කවුද? චිරාශ්‍රී චිරශ්‍රී මහත්මිය. හොඳයි. හොඳයි. දැන් අපිට කියන්න ජයග්‍රාහකයෙක් නම් වෙන එක බෑ මං හිතන්නේ බලමු කියන්න. මේකේ මොන යමකේද කියලා කියන්නකෝ අපිට ඉස්සෙල්ලාම. ඉන්න ජයන්ත මහත්මයා අභ්‍යාකත පදයේ මූල වාරයේ මූල යමකේ මූල මූලක ණයේ අඤ්ඤමඤ්ඤ යමකය. හරිනේ? ආපහු පොඩ්ඩක් කියන්න වෙනවා. ආපහු කියන්න. අභ්‍යාකත පදයේ අභ්‍යාකත පදේ හරි. පදයේ මූල වාරයේ ඔව් මූල යමකේ මූල යමකේ නෙවෙයි නේද? මූලක මූල ණය මූල හරියට කියන්න ඕනේ. මූලක ණයේ හරි මූල මූලක නයි. ඒ වචනේ කොහෙද හොයාගත්තේ මූල මූලක කියන එක මේ 36 ගත්තාම මේ ඡේදයේ 36 ගත්තාම පේනවා දෙක තියෙනවා කොහේ හරි. මූල මූලක කියන එක. ඔව් මේ උඩ තියෙන්නේ. ඔව් මූල මූලක නේද? ඔව් එතකොට මූල මූලක නයේ ඊට පස්සේ මොන යමකේද කියලාත් මෙතන පොඩි හැඟීමක් දෙනවා. පොඩි මේ හින්ට් එකක් දෙනවා අපිට. අඤ්ඤමඤ්ඤ මූල මූලකාති කියලා තියෙනවා නේද මෙතන? ඔව්. එහෙමනම් අපි දන්නවා ඔන්න මොන යමකේද එතකොට? අඤ්ඤමඤ්ඤ මූල මූලකාති. නෑ අඤ්ඤමඤ්ඤ මූල යමකේ. මූල. එහෙමයි අපි කියන්නේ. අභ්‍යාකත පදේ මූල වාරයේ මූල යමකේ නෑ මූල යමක මූල මූලක යමකේ. මූල යමකේ මූල ණයේ කියලා ලියලා එහෙමයි. නෑ මෙහෙමයි කියන්නේ. කොහොමද අපිට උදව්වක් කරන්න බලන්න කවුද? හේමන්ත මහත්මිය. උදව්වක් කරන්න මේක මොන යමකේද කියලා කියන්න බලන්න. අභ්‍යාකත පදයේ මූල වාරයේ මූල මූලක ණයේ අඤ්ඤමඤ්ඤ මූල යමකය. දැන් හරි නේද? හොඳයි. එහෙම අපි ලියාගමු. හොඳයි. දැන් කියන්න බලන්න මේකේ අනුලෝම පුච්ඡාව. කෙලිම අනුලෝම පුච්ඡාවද? ඔව් ඒකනේ ඉස්සෙල්ලාම තියෙන්නේ නේද? මෙතන මෙතනින් කියන්න ඕනේ. ජේ කොතනද? ජේකේච අභ්‍යකතා මූලේන ඒක මූලකා ධම්මා නෑ පොත බලාගෙන හරියට කියන්න ඕනේ. හොඳට බලන්න පොත. ඔය ඔක්කොම එක වගේ වචන තියෙන එකයි. මේ දැන් ඔන්න තවත් ටිකක් ලොකු කරා. කියන්නේ ජේකේච අභ්‍යකත මූලේන ඒක මූලකා ධම්මා ආයමත් කියන ආයමත් හොඳට බලලා කියන්න. මේ අකුරු ඔක්කොම කියන්න ඕනේ. ඒක මූලකා අකුරු තියෙන අකුරු ටික ඔක්කොම කියන්න ඕනේ ෂෝට් කට් නැතුව. කියන්න. ඒකේච අභ්‍යාකත මූලේන ඒක මූලකා ධම්මා. ඔව්. සබ්බේතේ අභ්‍යාකත මූලේන අඤ්ඤමඤ්ඤ මූලකාති. බොහොම හොඳයි. බොහොම හොඳයි. එතකොට ඔකේ තේරුමක් ඕනේ අපිට දැන්. යම් කිසි අභ්‍යාකත මූල විසින් ඒක මූලක වූ යම් කිසි ධර්ම ඇද්ද? ඒකේ තව පොඩ්ඩක් අපිට විස්තරයක් වෙනවා මේක ඒක මූලකා කියලා තියෙනවා. එතකොට මොකක්ද ඒක? මූලකා වූ යම් එතකොට ඒක මූලකා කියන බලන්න. ඒක මූලකා ධම්මා කියලා තියෙන්නේ. දැන් එතකොට ආපහු කියන්න බලන්න ඒකේ මේ සිංහල තේරුම ඒකේච අභ්‍යාකත මූලේන ඒක මූලකා ධම්මා කියන එකේ තේරුම කියන්නකෝ බලන්න. යම් කිසි අභ්‍යාකත මූල විසින් ඒක මූලක වූ යම් කිසි ධර්ම ඇද්ද? හරි නැද්ද ජයන්ත මහත්මයා? හරි නෑ එහෙම කිව්වම හරි අදහස තේරෙනවා නම් හරි කමක් නෑ. එහෙම කිව්වට කමක් නෑ. හරි. ඊට පස්සේ සබ්බේතේ අභ්‍යාකත මූලේන අඤ්ඤමඤ්ඤ අභ්‍යාකත මූලේන හරි මූලේන අඤ්ඤමඤ්ඤ මූලකාති අඤ්ඤමඤ්ඤ මූලකාති
ඒ එතකොට මූල කියන්නකෝ මූලික ඒ සියල්ල ඒ සියලු ධර්මයෝ මොකද? ඒ හැම අභ්‍යාගත මූලෝ විසින් අන්‍යමඤ්ඤ මූල මූලක වෙද්ද. හරි. හරි. එතකොට මේකේ විසර්ජනය කොහොමද තියෙන්නේ? විසර්ජනය කිව්වහම මූලානි යානි ඒකතෝ uppajjanto අභ්‍යාගත මූලානි ඒක මූල මූලකානි චේව අඤ්ඤමඤ්ඤ මූලකානි ච. වචන අකුරු අඩුවෙන් තමයි කියවෙන්නේ. මොකද? ආයි කියන්න හොඳට බලලා කියන්න. මේ අපි මූලානි දැන් යානි මූල අපි මේ කතා කරන්නේ මූලක කියන මේ ණයේ අඤ්ඤමඤ්ඤ මූල යමකේ. අන්න එහෙම මතක තියාගන්න. එතකොට අන්න ඒ විදිහට කියන්න බෑ. මූලානියානි ඒකතෝ uppajjanti අභ්‍යාකත මූලානි ඒක මූල මූලකානි චේව අඤ්ඤමඤ්ඤ මූල මූලකානිච්ච නේ. ඔව්. හරි. එතකොට මූලානි යානි ඒකතෝ uppajjanti අභ්‍යාකත මූලානි ඒක මූල මූලකානි චේව අඤ්ඤමඤ්ඤ මූල මූලකානි ච. හරියට හරි. අවශේෂ අභ්‍යාකත මූල සහජාතා ධම්මා අභ්‍යාකත මූලේන ඒක මූල මූලකා නච අනිත් එක නච අඤ්ඤමඤ්ඤ මූලකා අඤ්ඤමඤ්ඤ කොමෙන් අඤ්ඤමඤ්ඤ මූල මූලකා. හරි. ඒක දිග වාක්‍යයක්. මූලානියානි ඒකතෝ uppajjanti අභ්‍යාකත මූලානි ඒක මූල මූලකානි චේව අඤ්ඤමඤ්ඤ මූල මූලකානි ච. අවශේෂ අභ්‍යාකත මූල සහජාතා ධම්මා අභ්‍යාකත මූලේන ඒක මූල මූලකා නච අඤ්ඤමඤ්ඤ මූල මූලකා. ඔව්. දැන් මේක විසඳනකොට හරි ලේසි. හරි ලේසි කියන්නේ මෙතන අහන්නෙම දැන් පළවෙනි එකේ ගත්තාම යම්කිසි අභ්‍යාකත මූල වලින් මූල නම් වූ මූල වලින් ඒක මූල ඇති ධර්මයෝ වෙද්ද ඒක මූල වූ මුල් ඇති ධර්මයෝ වෙද්ද ඒ සියල්ල අභ්‍යාකත මූල වලින් අඤ්ඤමඤ්ඤ මූල නම් වූ මූල ඇති ධර්මද කියලා අහන්නේ. දැන් අඤ්ඤමඤ්ඤ මූල ඇති ධර්ම කිව්ව ගමම්ම අපිට මොනවා ගැනද මේ කතා කරන්නේ චිරශ්‍රී මහත්මිය? අඤ්ඤමඤ්ඤ මූල නම් වූ මූල ඇති ධර්ම කිව්වහම මොනවා ගැනද කතා කරන්නේ? කියන්නේ එකිනෙකාට අඤ්ඤමඤ්ඤ වෙනවද කියන එක මුල් අඤ්ඤමඤ්ඤ මුල් විස්තියට තමයි අඤ්ඤමඤ්ඤ වෙනවද කියලා අහන්නේ. එතකොට ඒ අඤ්ඤමඤ්ඤ වෙන ධර්ම. එතකොට මොනවා ගැනද අහන්නේ? මොනවද එහෙම අඤ්ඤමඤ්ඤ මූල භාවයෙන් මූල ඇති ධර්ම කියලා කියන්නේ? අඤ්ඤමඤ්ඤ මූල වෙන්නේ සාමාන්‍ය අහේතුක ධර්ම වෙන්නේ නැහැනේ. සහේතුක ධර්ම සහේතුක සිත් වල tie ඇති මූල්. අන්න හරි. උත්තරේ දිගටම හරියටම දිගටම කියන්න ඕනේ. ඒ සහේතුක අභ්‍යාකත ධර්ම කියන්නේ ඒ සිත්වල යෙදෙන සහේතුක සිත්වල යෙදෙන මේ අභ්‍යාකත මුල් තමයි මේ මෙතනට එන්නේ නේද? කියන අලෝභ අදෝස සමෝහ කියන මුල්. හැබැයි ඒ මුල් එකට උපදිනකොට තමයි එහෙම ගන්නෙ. ඒකයි මෙතන කියන්නේ මූලානියානි ඒකතෝ uppajjanti අභ්‍යාකත මූලානි. එකට උපදින යම් එකට උපදින්නා වූ අභ්‍යාකත මූල වෙද්ද ඒවා ඒක මූල මූලක වෙනවා. ඒ වගේම අඤ්ඤමඤ්ඤ මූල මූලකත් වෙනවා. හරි. අවශේෂය ගත්තාම අවශේෂ අභ්‍යාකත මූල සහජාතා ධම්මා අනිත් අභ්‍යාකත මූලත් එක්ක එකට උපදින අනිත් ධර්මයෝ ටික අභ්‍යාකත මුල් වලින් ඒක මූල ඇති ධර්ම තමයි. හරි. ඒක මූල නම් මුල් ඇති ධර්ම තමයි. නමුත් ඒවා අඤ්ඤමඤ්ඤ මූල කියන මුල් ඇති ධර්ම නෙවෙයි. හරි. ඒක තමයි කියන්නේ. ඊට පස්සේ ඒකේ පටිලෝම පුච්චාව කියන බලන්න. පටිලෝම පුච්චාව සබ්බේතේ ධම්මා සබ්බේතේ කියලා පොඩෙන්න. සබ්බේතේ කියලා පටන් ගන්න නෑ පටිලෝම පුච්චාව. ඒවා පන අභ්‍යක්ඛත මූලේන අඤ්ඤමඤ්ඤ මූලකා. ඒවා පන අභ්‍යාකත මූලේන අඤ්ඤමඤ්ඤ මූලකා සබ්බේතේ අභ්‍යාකතාති ආමන්ත.
සබ්බේතේ ධම්මා අභ්‍යාකතාති තමයි පුච්චාව. හරි? ආමන්තා කිව්වේ මොකද්ද එතනදී? පුච්චාවද නැත්නම් වෙන එකක්ද? නෑ ඒක ඉතින් ඒකේ උත්තරේනේ පටිලෝමකේ ඒක අපි ඒක උත්තරේට මොකද්ද අපි කියන්නේ? ආමන්තා කියලා නෑ එහෙමයි. නෑ අපි පුච්චාවෙන් පස්සේ අපිට හම්බෙන්නේ මොකද්ද? සම්නිට්ඨානේ සංසය ඒ පුච්චාවෙන් හම්බෙන්නේ. පුච්චාවෙන් ඔව් පස්සේ හම්බෙන්නේ මොකද්ද? විසර්ජනයද? අන්න හරි විසර්ජනේ නේ. එතකොට මේ පුච්චාවේ විසර්ජනේ තමයි ආමන්තා. එතන කියන්නේ යම් කිසි මොකද්ද මේකේ තේරුම? ඒවාපන අභ්‍යාකත මූලේන අඤ්ඤමඤ්ඤ මූල මූලකා කියන එකේ තේරුම කියන්න බලන්න. ඒවාපන අභ්‍යාකත මූලේන අඤ්ඤමඤ්ඤ මූල මූලකා කියන එකේ තේරුම කියන්න පුළුවන්ද? ඒවා වනහි අව්‍යාකත මුල් කෙනෙක් ඇද්ද? අව්‍යාකත මුල් විසින් අඤ්ඤමඤ්ඤ මූල වූ යම් ධර්ම කෙනෙක් ඇද්ද? මූල වූ නෙවෙයි අඤ්ඤමඤ්ඤ මූල නම් වූ මූල ඇති. ඇති. මූල ඇති ධර්ම කෙනෙක් වේද? ඒ සියලු ධර්මයෝ අභ්‍යාකතද කියලා අහන්නේ නේද? අභ්‍යාකත මූල ඒ සම ධර්මය අව්‍යාකතද? ඔව්. එතකොට අභ්‍යාකත කියන අඤ්ඤමඤ්ඤ මූල අභ්‍යාකත මූල වලින් අඤ්ඤමඤ්ඤ මූල මූලකා කියලා කියන්නේම අපි කිව්වා අර මේ අලෝභ අදෝස අමෝහ කියන ඒ චෛතසික තුන තමයි. එතකොට අර එකට උපදින අවස්ථාවේදී ඒ තුනෙන් ඒ තුනටම තමයි කිව්වේ නේද? ඒ සමහරවිට දෙකක් උපදිනවා, සමහරවිට තුනම උපදිනවා. ඒකෝට ඒවා අඤ්ඤමඤ්ඤ මුල් ඇති ධර්ම. ඒවා අභ්‍යාකත කියලා හවම අපිට අනිවාර්යයෙන් මේවා අභ්‍යාකතයි. මොකද ඒක විපාක ක්‍රියා කියන සිත් තුළ යෙදෙන මූල තුන ගැනමනේ අපි කතා කරන්නේ. එතකොට ඒ ටික අනිවාර්යයෙන්ම අභ්‍යාකතත් වෙනවා. එතකොට හොඳයි, බොහොම හොඳයි. හොඳ උත්සාහයක් කරා. හොඳට ඒක මම හිතනවා ඒක තේරුම් යන්න ඇති කියලා. එතකොට අභ්‍යාගත පදේ පද 12ම අපි ඔතනින් අවසන් කරනවා. හරි? මේ කතා කරපු ධර්ම සම්බන්ධයෙන් යම් කිසි ප්‍රශ්නයක් කාට හරි තියෙනවද? තේරෙන තැනක් හෝ අදහසක් හෝ මේවා කිව්වේ නෑනේ සම්නිට්ඨානේ ඕනේ නැද්ද? අපි කරලා තියෙන හින්දා අවශ්‍ය නෑ නේද? මම ඒක ලියාගත්තා. මොකේද? අභ්‍යාගත මූල මොකද්ද කිව්වේ? අභ්‍යාගත මූලයෙන් ඒක මූලකා කියන එකද? ක්‍රියාසිත 17යි සහිත හරි එහෙනම් කියන්නකෝ බලන්න ඔබතුමී කියන්නේ දැන් අපිට ඕනේ අභ්‍යාකත මූලේන ඒක මූලකා ධම්මා මොනවද අපිට එන්නේ එතකොට? එතකොට තියෙන්නේ සම්නිට්ඨානයේ සහේතුක ක්‍රියා සිත් 17යි සහේතුක විපාක සිත් 21යි චෛතසික 35යි සමග මුල් 3. හරි. ඒක හොඳයි. එහෙම කියන එක හොඳයි. හරි. හොඳයි. ඊට පස්සේ තව මොනවද එන්නේ? පංචෝකාර භූමිෙහි අරූප විපාක සිත් 4 අරහත් චුති සිත්යන් හැරලා සහේතුක ක්‍රියාසිත නිසා උපදින සහේතුක චිත්තජ රූපය 17 දෙනා. සහේතුක විපාකත් තියෙනවා නේද? සහේතුක විපාක සහ සහේතුක ක්‍රියා නේද? ඔව්. සිත සමග උපදින චිත්තජ රූප. වෙන මොනවද? සහේතුක පංචෝකාර ප්‍රතිසන්දියේ මහ විපාක 8යි රූපාවචර විපාක 5යි සමග එකට උපදනා වූ සහේතුක කර්මජ රූපය අව්‍යාකත මුල් 3. හරි. ඒ ටික තමයි හරි. ඒතකොට ඒ ටික තමයි එතන සම්නිට්ඨානයට ආවේ නේද? ඒ සම්නිට්ඨානයෙන් සංසයට අයිති වෙන්නේ කොයි ටිකද? අව්‍යාකත මුල් 3 පමණක්. අව්‍යාකත මුල් 3 තමයි අයිති වෙන්නේ. ඒක තමයි අඤ්ඤමඤ්ඤ මුල් ඇති ධර්මයෝ වෙන්නේ නේද? අඤ්ඤමඤ්ඤ මුල් ඇති ධර්ම. හරි. බොහොම හොඳයි. එතකොට අවශේෂයේ අර එකට උපදිනකොට ඒ ගැන අභ්‍යාකත මුල් ටික තමයි ගත්තේ. හරි? අවශේෂය කියලා කිව්වේ එතකොට අවශේෂ අභ්‍යාකත මූල සහජාතා ධම්මා කියලා කිව්වේ කොයි ටිකද? ඒක වෙන අභ්‍යාකත මුල් 3. එකට පටිලෝමකේ පටිලෝමේ නෙවෙයි. සබ්බේතේ ධම්මා නෑ පොඩ්ඩක් අහන්න. එතකොට මෙතනදී අපි දැන් පළවෙනි එක ගත්තා. දැන් මේ යේකේචි අභ්‍යාකත මූලේන ඒක මූලකා ධම්මා කියන එක ගත්තා. ඊට පස්සේ ඒකේ සංසේ තමයි ඔබතුමී කිව්වේ අර අලෝභ දෝෂ අමෝහ කියලා අර එකට උපදිනකොට එන ධර්ම ටික නේද? මෙතන කියන්නේ තේරෙනවා මූලානියානි ඒකතෝ uppajjanti අභ්‍යාකත මූලානි ඒක මූලකානිච චේව අඤ්ඤමඤ්ඤ මූලකානිච කිව්වේ ඒ ටිකට තමයි. හැබැයි මෙතන තව උත්තරයක් දෙනවා අවශේෂා අභ්‍යාකත මූල සහජාතා ධම්මා අවශේෂා අභ්‍යාකත මූල සහජාතා ධම්මා අභ්‍යාකත මූලේන ඒක මූලකා
නච අඤ්ඤමඤ්ඤ මූලකා කියලා. එතකොට ඒ කිව්වේ මොන කොටස ගැනද? අවශේෂ අභ්‍යාගත මූල සහජාත ධර්ම කිව්වේ මොනවා? අව්‍යාකත මූල සහජාත ධර්ම. ඔව්. දැන් අපිට අතන මුල් තුන ගැන අපි වෙනම කිව්වනේ. මූලානියානි එකතු උප්පජ්ජන්ති අභ්‍යාගත මූලානි කියන ටික තමයි අපිට මේ සංසයට අයිති උනේ. හරි? එතකොට දැන් සන්නිට්ඨානේ ඉතුරු කොටස් ටික තියෙනවානේ. සන්නිට්ඨානේ ඉතුරු කොටස් ටික තියෙනවා. සන්නිට්ඨාන දැන් ඔබතුමිය අර චෛතසික ධර්ම තුන වෙනමත් ගත්තනේ. චෛතසික 35යි ඊට පස්සේ අර මූල තුන කියලා වෙනම ගත්තනේ. හරි? එතකොට මෙතනදි කියනවා මේ අවශේෂ අභ්‍යාකත මූල සහජාතා ධම්මා. එතකොට මොකද්ද මේ කියන්නේ? මොනවද මේ අවශේෂ අභ්‍යාකත මූල සහජාත ධම්ම කියලා කියන්නේ? ඒ කියන්නේ මං කියන්නම්. හරි. ඔව් අපි දැන් නෑ මෙහෙමයි. දැන් කතා මූලේන අඤ්ඤමඤ්ඤ මූල. කියන්නකො ශ්‍රී ජයන්ත මහත්මයා. ඔව් දැන් මෙතනදී අපි ගත්තනේ අභ්‍යාකත මූලයෙන් ඒක මූලක ධර්ම කියන තැන තමයි ඔබතුමිය අපිට විස්තර කරේ අභිදෙයාර්ථ මොනවාද කියලා. හරි? ඒ අභිදෙයාර්ථ ගොඩේ තිබුණා සහේතුක විපාකසිත සහේතුක ක්‍රියාසිත තිබුණා. එතකොට සහේතුකව උපදින චිත්තජ රූප තිබුණා පංචවෝකාරයේදී පහළ වෙනකොටනේ. ඒ වගේම ප්‍රතිසන්දි කර්මජ රූප තිබුණා නේ. ඒ වගේ ටිකක් තිබුණානේ මෙතන. ඒ කියන්නේ සහේතුක ප්‍රතිසන්දි කර්ම රූප ආදී වශයෙන්. එතකොට ඒ සියල්ලම තමයි මේ අභ්‍යාකත මූලයෙන් ඒක මූලක වන ධර්ම. ඒක මූලක වන ධර්ම ටික. ඒකෙදී ඒකෙන් අපිට තෝරගන්න වුණා අඤ්ඤමඤ්ඤ වෙන මූලක වෙන ධර්ම ටික හැටියට අර මුල් තුන තෝරගන්න වුණා. එතකොට ඉතිරි වෙච්ච ධර්ම ටික තියෙනවානේ. ඉතිරි වෙච්ච ධර්ම ටිකට තමයි මේ කියන්නේ අභ්‍යාකත මූල සහජාතා ධම්මා කියලා. හරි. අවශේෂය. අර සන්නිට්ඨාණයෙන් අර මුල් තුන අයින් කරාම අවශේෂය. හරි? අවශේෂ ධර්ම ටික අභ්‍යාකත මූල වලින් ඒක මූලක වෙනවා. ඒකනේ අපි එතනට දැම්මේ. හැබැයි ඒවා අඤ්ඤමඤ්ඤ මූලක වෙන්නේ නෑ කියලා තමයි මෙතන කියන්නේ. ඒ කියන්නේ මේ සන්නිට්ඨානයේ තිබ්බ සියලුම ධර්ම විග්‍රහ කරලා පෙන්නනවා. ඒ කියන්නේ මුල් ටික වෙනම අරන් කියනවා ඒක අභ්‍යාකත මූල වලින් ඒක මූලකත් වෙනවා අඤ්ඤමඤ්ඤ මූලකත් වෙනවා කියලා. ඉතිරි ටික කියනවා ඒවා අභ්‍යාකත මූල වලින් ඒක මූලක වන ධර්ම තමයි. හැබැයි ඒවා අඤ්ඤමඤ්ඤ මූලක වෙන්නේ නැහැ කියලාත් කියනවා. ඒකට සම්පූර්ණ උත්තරේම එතන පැහැදිලි. ඒ තමයි මේ අනුලෝම පුච්චාවේ සම්පූර්ණ මේ විසර්ජනය වෙන්නේ. හරි. ඒකට සංසය දාන්නම අවශ්‍යයි නේද? එතන මේ විදිහට තමයි අපිට විස්තරය දෙන්න වෙන්නේ. ඒකට සංඝ සම්පූර්ණ විස්තරයක් හම්බ වෙන්නේ. හොඳයි. ඒක පොඩ්ඩක් බලන්න මේක රෙකෝඩින් එකක් දාන්න. ඒකට තවත් තේරෙයි. ඊට පස්සේ පටිලෝමේදී ඒවාපන්න අභ්‍යාකත මූලේන අඤ්ඤමඤ්ඤ මූලකා කිව්වේ එතන අනිවාර්යයෙන්ම ඒ අපි කලින් අර දැනගත්ත එකට උපදිනකොට එකට උපදින අවස්ථාවේ අර මූලානියානි එකතු උප්පජ්ජන්ති කිව්වේ අඤ්ඤ මේ අභ්‍යාකත මූල අන්න ඒ මුල් ඇති ධර්ම කියලා කියන්නේම අලෝභ දෝස අමෝහ කියන තුනට. ඒ ධර්ම අභ්‍යාකත කියලා හෙව්වොත් අනිවාර්යයෙන් මේ ටික අභ්‍යාකතම වෙනවා. ඒකින්ද ආමන්තා කියලා ලැබෙනවා. තවත් කාට හරි ප්‍රශ්නයක් හෝ අදහසක් තියෙනවද මේ සම්බන්ධයෙන්? ඒ අවශේෂයක තමයි මට ටිකක් පැටලෙන්නේ දාන්නකොට දැන් මට තේරුණා ජයන්ත මහත්මයා. හොඳයි බොහොම හොඳයි. අපි උත්සාහ කරන් යන් ඔහොම අමාරුත්යන් විසඳගෙන. හොඳයි තෙරුවන් සරණයි. තව කාට හරි යමක් දැනගන්න අදහසක් හෝ ප්‍රශ්නයක් තියෙනවද? තේරුණාද අද කරපු ටික? තේරුණා. ඒ කියන්නේ අර එදා ජයන්ත මහත්තයෝ කියලා ඔක්කොම දාලා දුන්න හින්දා තේරුණා කරන්න. ඒ දෙක දැන් හොඳයි. දැන් තේරෙනවා ඒක මේක මෙහෙමයි කියලා. අන්න ඒකයි. එතකොට තමන්ම ලියලා පොඩ්ඩක් පුරුදු වුණා නම් වඩාම සුදුසු. මම හිතන්නේ තමන් ලියලා තමයි දැන් අන්තිමට උත්තරේ දෙන්න ඇත්තේ. ඉතින් එහෙම පුරුදු වෙනකොට මේක තේරෙනවා. ඇත්තට මේකේ මේ ওই කරුණු පොඩි කරුණු වලට වඩා මේකේ තියෙන ලොකු ෆ්‍රේම්වර්ක් එක තේරුම් ගන්න උත්සාහ කරමු. එතකොට අපිට මේ කියන්නේ මොකක්ද කියලා කියනවා. දැන් අපි ඔය අපිට ඉස්සරහට තියෙන්නේ නාම කියන කොටස ගැන විස්තර කරන්න.
නාම කියලා කියන්නේ දැන් නාම රූප කියලා ගත්තොත් නාම කියන කොටසක් තියෙනවා රූප කියලා කොටසක් තියෙනවා. දැන් ඉස්සරහට අපි කතා කරන්නේ නාම කියන එක ගැන. ඒක නාම කියන එක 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 විදිහට විස්තර වෙනවා මේ අරමුණට නැමෙන ස්වභාවය නැත්නම් ඒ සිත් තමා පැත්තට නම්ම ගන්න ස්වරූපයෙන් නාම කියලා කියන ඔය වගේ නොයෙකුත් විග්‍රහ තියෙනවා. ඉතින් අන්න ඒ නාම කොටස් ගැන ඉස්සරහට තියෙන නාම පදනේ දැන් අපි කුසල පද ඉවර කරා අකුසල පද ඉවර කරා අභ්‍යාකත පද ඉවර කරා නාම කියන එකටත් තියෙනවා යමක කීයක් තියෙනවද නාම කියන එකටත් එතකොට 12යි. නාම ඒ කියන වගේම එකටත් 12ක් තියෙනවා. තියෙනවා 12. ණය ක්‍රම 4යිනේ ණය ක්‍රම 4ට යමක තුන බැගින් 12ක් තියෙනවා හරි ඔන්න ওই 12 තමයි අපි ලබන පාර කරන්න මහන්සි ගන්නෙ පුළුවන්කම තියෙනවා නම් යමක වාචනා මාර්ගේ පොඩ්ඩක් කියවගෙන එන්න ඒක ටිකක් විස්තර තියෙනවා හරි ඒක නිසා මම හිතනවා අද දවසට අපිට මේ ප්‍රමාණවත් වෙන පැයකමාරක් විතර අපි සාකච්ඡා කරා එහෙමනම් අපි ලබන කවද අද බදාදන සිකුරාද නැවත හම්බ වෙමු සුපුරුදු වෙලාවට එහෙමනම් අපි දෙවියන්ට පින් දීලා අද සාකච්ඡාව නිමා කරමු මම ෂෙයා කරන එක නවත්තන්නම් හොඳයි ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු ශාසනං චිරන් රැක්කන්තු දේශනං චිරන් රැක්කන්තු ත්වං සදා ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තියා ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු සාදු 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 හොඳයි හැම දිනාටම තෙරුවන් සරණයි තෙරුවන් සරණයි අපි දැන් තෙරුවන් හම්බෙමු සරණයි සිකුරාදා ජයන්ත මහත්මයා අපි ධර්ම ශ්‍රවණය කර අප්‍රමාණ කෘතවේදීව ඔබතුමාටත් සෝම මහත්මියටත් අපි පින් අනුමෝදන් කරනවා පතන උතුම් බෝධියකින් සුව පහසුවෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්තා. සාදු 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 බොහොම පිං තෙරුවන් තෙරුවන් සරණයි සරණයි ගොඩාක් තෙරුවන් තෙරුවන් සරණයි සියලු දෙනාටම. හැමදෙනා